හැම දිනාටම තෙරුවන් සරණයි. අද 2021 වර්ෂයේ ජූලි මාසයේ 19 වෙනි සඳුදා දවසේ ශ්‍රී ලංකා වේලාවෙන් සවස් 1ට අපි එකතු වෙන්නේ. අභිධම්මත් ප්‍රදීපිකා ග්‍රන්ථ රත්නයෙන් තවත් කොටසක් සාකච්ඡා කරන්න. අපි පළමුවෙන්ම තෙරුවන් සරණ ගිහිල්ලා සාකච්ඡාව ආරම්භ කරමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු සාදු සාදු. දැයි හැම දිනකටම තෙරුවන් සරණයි. මම පොතත් ෂෙයා කරන්නම්. ෂෙයා කරන බටන් එක කොහෙද එක තියෙන්නේ? share screen. හොඳයි. start sharing. පේනවද? තාම නැහැ. මට නම් කළු පාට වෙලා තියෙනවා. නැත්නම් ටිකක් වෙලා යනවා හැබැයි ඉන්නනේ. හොඳයි. අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ මෙන්න මේ මාතෘකාව. අපි ධාතු ගැන කතා කරාට පස්සේ ඒ කියන්නේ ස්කන්ධ ආයතන ධාතු වලට පස්සේ තමයි චතුරාර්ය සත්‍ය ධර්ම අපිට සාකච්ඡාවට ගන්න වෙන්නේ. පසුගිය සතියේ අපි අවසාන වශයෙන් ධාතු ගැන කතා කරනකොට විශේෂයෙන්ම ලෝක ධාතු පිළිබඳව අපිට සවිස්තරාත්මක විස්තරයක් අපේ ශ්‍රීමති මහත්මිය ගෙන හරපෑවා. ඒ කොටස ගත්තාම ධාතු පිළිබඳව කියපු සියලුම කරුණු ටික අපේ එතකොට ආවරණය වුණා කියලා අපි හිතනවා. ඉතින් එතුමියටත් බොහොම පිං ධර්ම කරුණු මතු කරාට. ඊළඟට අපිට අද දවසේ සාකච්ඡා කරන්න තියෙන්නේ චතුරාර්ය සත්‍ය ධර්ම පිළිබඳව. අපි නොයේකුත් කාලේ පොඩි කාලේ ඉඳලම නැත්තම් බොහෝ කාලයක් පුරාම යම්කිසි විදිහකින් මේ අහලා යම්කිසි දැනුමක් අපිට දැනටමත් තියෙනවා. නමුත් දැන් මේ අපි දන්නවා මේ ග්‍රන්ථය මේ අභිධම්මත් ප්‍රදීපිකා කියන ග්‍රන්ථය රචනා කරලා තියෙන්නේ අභිධර්ම පිටකයේ සූත්‍ර පිටකයේ අටුවා ටීකා ආදී හැම මේ ථේරවාද බුදුදහමට අදාළ වෙන ග්‍රන්ථ රාශියක් එකතු කරලා තමයි මේකට යම් යම් පදවලට අර්ථ සපයලා තියෙන්නේ. ඉතින් එතකොට මේක ගත්තාම මේ ග්‍රන්ථ රත්නයේ තියෙන කරුණු ගත්තාම ඒව කොහෙටවත් මේ නොගැලපෙන ස්වභාවයක් නැහැ. මොකද ඒ සියල්ලම ථේරවාද බුදුදහමෙහි එන ග්‍රන්ථ ඇසුරු කරගෙනම තමයි විස්තර කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු අපි දැනට දන්න කොටසට අමතරව මොනවද මේ අලුතෙන් අපිට මේ චතුරාර්ය සත්‍ය ධර්ම ගැන ශ්‍රුතමේ වශයෙන් ඉගෙන ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපිට යම් කාලයකදී චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහාම මේ සියලු ධර්මත් ඒ වගේම මේ චතුරාර්ය සත්‍ය ධර්ම යටතේ සඳහන් වෙන ධර්මත් අපට උපනිශ්‍රයක්ම වේවා උපයෝගී වේවා කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරමින් අපි අද සාකච්ඡාව ආරම්භ කරමු. මේකෙදී අපි දන්න විදිහටම පෙන්නනවා මේ චතුරාර්ය සත්‍ය ධර්ම හතරක්. ඒක තමයි පළවෙනි එක තමයි දුක්ඛ ආර්ය සත්‍ය. ඊළඟ දුක්ඛ සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියලා. එතකොට දැන් මෙතනත් පෙන්වන්නේ යම් ආකාරයකින් හේතුඵල ධමයක්. අපි දන්නවා හේතුඵල ධමයක් කිව්වම මුලින්ම අපිට මතක් වෙන්නේ පටිච්ච සමුප්පාද ධර්මය.
ඒක කොහොමද පටන් ගන්නෙ? අවිද්‍යාවෙන් පටන්ගෙන ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස ආදී වශයෙන් ඒ දුක්ඛන්දරාවක් පහළ වෙන හැටි පෙන්නනවා අවිද්‍යාව මුල් කරගෙන. අවිද්‍යාවෙන් පටන් ගන්නවා ඒක අවසාන වෙන්නේ 12 වෙනි පදයට එන්නේ තනිකරම දුක්ඛ ස්කන්ධය තමයි එතන පෙන්වන්නේ. එතකොට එතන පෙන්වන දුක්ඛ ස්කන්ධයට අපිට බැලුවොත් එහෙම පදනම වෙලා තියෙන්නේ අවිද්‍යාව. අවිද්‍යාවෙන් පටන්ගෙන අවිද්‍යා සංඛාර විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා මරණ ශෝක දුක්ඛ දෝමනස්ස ඒ සියල්ලටම කාරණා වෙන්නේ ওই ආකාරයෙන්. එතකොට එතන පටන්ගෙන තියෙන්නේ ඒ හේතුඵල ධර්ම විස්තර කරන්න පටන්ගෙන තියෙන්නේ අවිද්‍යාව කියන තැන ඉඳලා තමයි පටන් ගන්න තියෙන්නේ. කියන්නේ මූලික කාරණේ නැත්තම් ප්‍රකටම කාරණය අවිද්‍යාවෙන් පටන් ගත්ත ආකාරයෙන් අපිට පෙන්ලා තියෙනවා. එතනත් පෙන්වන්නේ මේ හේතුඵල ධම. ඒක තමයි මූලික වශයෙන්ම හේතුඵල ධම හැටියට අපි පිළිගන්නේ. මේ කරන්නේ ඊට වඩා ටිකක් කෙටියෙන් අපිට පෙන්වලා දෙනවා හේතුඵල ධම් පෙන්වලා දෙනවා. මෙතනදී ඵලය කලින් කියනවා ඊට පස්සේ ඵලයට අදාළ වෙච්ච හේතුව කියනවා. දැන් මෙතනදී දුක්ඛ ආර්ය සත්‍ය කියලා මුලින් කියනවා. ඊට පස්සේ දුක්ඛ ආර්ය සත්‍ය හටගන්නේ කොහොමද කියලා දුක්ඛ සමුදය ආර්ය සත්‍ය ගැන කතා කරනවා. ඒතර දුක්ඛ සමුදයක් නැත්නම් දුකක් නැහැ. එහෙමනම් ඵලය තමයි දුක්ඛ, දුක්ඛ ඇතිවීමට හේතුව තමයි සමුදය. ඒතර දුක්ඛ ආර්ය සත්‍යත් දුක්ඛ සමුදය ආර්ය සත්‍යත් අපිට ඒ විදිහට මෙතනදී පේනවා. ඊළඟට තමයි දුක්ඛ නිරෝධ ආර්ය සත්‍යත් දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍යත්. එතනදී දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය කියන එක තමයි ඵලය. දුකින් මිදීම. ඊට පස්සේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියලා කියන්නේ එතකොට දුකින් මිදීමට යෙදෙන කාරණා ටික. එතනත් එතකොට හේතුඵල දහමක් තියෙන්නේ. ඒතකොට දුක්ඛ නිරෝධය තමයි ඵලය වෙන්නේ. දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව තමයි ඒ ඵලය ලබා දෙන හේතුව වෙන්නේ. එතකොට මෙන්න මේ හතරට කියනවා සාසනක්කම කියලා. සාසනක්කම කියලා කියන්නේ ශාසන ක්‍රම කියන එක. එතකොට මේ මෙතෙන්දී කියන මේ දේශනා පද සමූහය උපයෝගී කරගෙන නැත්තම් කරන කොටගෙන භාග්‍යවතුන් වහන්සේ විසින් වේනීය ජනතාවට අනුශාසනය කරනු ලබන. මොනවාද කවුද මේ වේනීය ජනතාව කියන්නේ? කාටද කියන්න පුළුවන් වේනීය ජනයෝ කියන්නේ කාටද කියලා? කාටද වේනීය ජනයෝ කියන්නේ? හික්මිය හැකි කට්ටියද? හික්මවන්න පුළුවන්. අන්න හරි. ඒක තමයි. වේනීය ජනතාව කියලා කියන්නේම මේ මාර්ග ඵල ලබා ගැනීම සඳහා වෙහෙසවන ඒ මාර්ගයට පිළිපන්න නැත්තම් ඒ මාර්ගය අනුගමනය කරන ජනතාවට. ඒම නිර්වාණය අපේක්ෂාවෙන් යම් කිසි විදියකට මේ තථාගත ධර්මය අනුව හැසිරෙන කෙනෙක් ඉන්නවා නම් ඒ අය වේනීය ජනතාව. එතකොට අනුශාසනය ඒගොල්ලන්ට අනුශාසනය කරනවා. ඒක නිසා මේ පද සමූහය දේශනා පද සමූහය ශාසන කියලා කියනවා. එතකොට චතුරාර්ය සත්‍ය ගත්තාම ඒකට කියන්න පුළුවන් අපිට ශාසනය කියලා. බුද්ධ ශාසනය කියලා චතුරාර්ය සත්‍ය. මොකද වෙන ශාසනයක මෙහෙම චතුරාර්ය සත්‍යයක් නැහැ. එතෙන්දි කියනවා මේ යම් දේශනාවක් චතුරාර්ය සත්‍යයන්හි පවතීද? ඒ නිසා ඒ දේශනා ශාසනක්‍රම නැත්නම් ශාසන ක්‍රම කියලා හඳුන්වනවා. ඒ වගේම සීල සමාධි ප්‍රඥා කියන ධර්ම තුනට විෂය වෙන්නේ මේ චතුරාර්ය සත්‍ය. එතකොට ඒ චතුරාර්ය සත්‍යයටම කියනවා ශාසන ක්‍රම කියලා. ඇයි මේ සීල සමාධි ප්‍රඥා කියන තැනට මේ විෂය වෙන්නේ චතුරාර්ය සත්‍ය? මොකද එතන සීල සමාධි ප්‍රඥා කියන්නේම ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේ මාර්ගයේ අනුව තමයි මේ දුක නැති කිරීම වෙන්නේ. ඒක නිසා අපි එතනදී මේ ඒ චතුරාර්ය සත්‍යයටම ශාසන ක්‍රම කියලා කියනවා. ඊළඟට මේ චතුරාර්ය සත්‍ය ඇයි මේ විදිහට දේශනා කරලා තියෙන්නේ? මොන අර්ථකින්ද මේක දේශනා කරලා තියෙන්නේ කියන විග්‍රහය අපිට හම්බ වෙනවා. ඒ තමයි
දුක්ඛ සත්‍ය කියන එක අර්ථ හතරකින් මෙතනදී පැහැදිලි කරලා දෙනවා. මේක ඇත්තට මතක තියාගන්න ඕනේ අපි මතක තියාගන්න වටින දෙයක්. කටපාඩමෙන් මතක තියාගන්න වටින දෙයක් තමයි මේ කියන්නේ. දුක්ඛ සත්‍ය කිව්වහම ඒකේ තියෙනවා පීලන සංකත සංතාප විපරිණාම කියන අර්ථ හතරක්. පළවෙනි එක තමයි පීලනාර්ථය, දෙක සංකතාර්ථය, තුන සංතාපාර්ථය, හතර විපරිණාම අර්ථය. එතකොට මොකද්ද මේ පීලනාර්ථය කියලා කියන්නේ? පීලන කියන්නේ පෙළෙනවයි කියන එක. පෙළෙන ගතිය තමයි පීලන කියලා කියන්නේ. එතකොට දුක්ඛ භාවයෙන් මොකද්ද දුක්ඛ කියලා කියන්නේ? කාටද කියන්න පුළුවන් මේ දුක්ඛ කියලා කියන්නේ මොකද්ද කියලා? මොකද්ද දුක්ඛේ කියලා කියන්නේ? දුක් වේදනාවද? ඔව් දුක්ඛේ කියලා කියන්නේ අපිට කයට දැනෙන වේදනාවක් තියෙනවානේ. ඒක හොඳටම අපිට දුක බව දැනෙන. ඒතර මානසික දුක ගත්තත් ඒකත් දුකක් බව අපිට තේරෙනවා. නමුත් දැන් සමහර දේවල් තියෙනවා ඒවා දුකයි කියලා අපිට තේරෙන්නේ නැහැ. ඒ වගේ තමයි අපිට හිතුවොත් එහෙම දුක කියන එක ඇරෙන්න. දැන් දෝමනස්සේ දුක්ඛය කියන දෙක තියෙනව ඇරෙන්න ඊතුරු ධර්මතා අපිට තියෙනවා නිර්වාණය හැර සංකත ධර්ම අනිත් 169ම ගත්තත් ඒ වගේ තියෙන දුක්ඛ භාවය අපිට තේරෙන්නේ නැහැ. නමුත් අපිට කායික දුක මානසික දුක කියන එක හොඳටම දැනෙනවා දුක හැටියට දැනෙනවා. එතකොට දැන් මේ දුක්ඛයට නිමිත්ත කියන්නේ අනිෂ්ඨ භාවයේ පීලනාර්ථය තමයි මෙතකොට මේ දුක කියලා කියන්නේ. එතකොට පීලනාර්ථයෙන් පීඩනාර්ථයෙන් පීඩාවක් ගෙන දෙන හින්දා දුක්ඛ සමංගී පුද්ගලයාගේ පීඩාවම පීඩනාර්ථය නමයි. මේ පීලනාර්ථය කියන්නේ පීඩනාර්ථය කියන්නේ දෙකම එක තේරුම. එතකොට එතන කියන්නේ මේ දුක සමග ඉන්න පුද්ගලයා දුක්ඛ සමංගී දුකත් එක්ක එකතු වෙලා ඉන්න පුද්ගලයාගේ පීඩාවම තමයි මේ පීලනය කියලා කියන්නේ. ඊළඟට සංකතාර්ථය. සංකත කියලා කියන්නේ සකස් කරනවා. ප්‍රත්‍යයන් එකතු වෙලා සකස් කරනවා නම් අපිට ඒකට කියනවා සංකතයි කියලා. අන්න ඒ නිසාත් මේකට මේ දුක්ඛ සත්‍ය කියලා කියනවා. අපි තව ඉදිරියට බලමු ඇයි එහෙම විස්තර වෙන්නේ කියලා. ඊළඟට සංතාපාර්ථය. දුක්ඛ භාවේනොත් දුක්ඛයට නිමිත්ත භාවේනොත් හාත්පසින් තවනු ලැබීම නොහොත් රාගාදී ක්ලේශ දාහ සමායෝගයෙන් අතිශයින් තැවීම සංතාපාර්ථය වේ. සංතාපාර්ථය කියලා කියන්නේ ඇත්තටම දැන් අපි කැමති දේවල් ලබා ගැනීම සඳහා යම්කිසි මේ 10ක් දැවිල්ලක් තියෙනවානේ. ලබාගත් දේවල් රැක ගැනීම පිළිබඳව 1000 දැවිලි තියෙනවානේ. එතකොට බැලුවාම අන්න ඒ 1000 දැවිලි ගත්තාම මේවා ඔක්කොම එන්නේ මේ සංතාප අර්ථයෙන්. ඒ එන්නේ ඇයි? රාගයෙන් ඒ වගේම අනිකුත් ක්ලේශයන්ගෙන් ඇති වෙන 1000යි. දැන් ද්වේෂයේ පැත්තෙන් බැලුවොත් අපිට යම්කිසි 10ක් ඇති වෙනවා. 10 කියන්නේ දැවීමක්. දැවීමක් ඇති වෙනවා. ඇතුළතින් දැවීමක් ඇති වෙනවා. ඒ නිසාම කියනවා මේ දුක්ඛ භාවේනොත් ඒ කියන්නේ දුක අපිට දැනෙන දුක තියෙනවානේ. ඒකිමුත් අපි සංතාපයක් ලැබෙනවා. ඒ වගේමුත් දැවෙනවා. ඒ වගේ මේ දුක්ඛයට කාරණා වෙච්ච අනිකුත් රාගාදී කෙලෙස් නිසාත් මොකද වෙන්නේ? දැවීමක් සිද්ධ වෙනවා. එන්න ඒකට තමයි කියන්නේ සංතාප අර්ථය කියලා. ඊළඟට විපරිණාමාර්ථය. විපරිණාමාර්ථය කියලා කියන්නේ ප්‍රകൃතියගේ අන්‍යතාවය තමයි මේ විපරිණාම අර්ථය කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට යම් දෙයක් ගත්තහම ප්‍රകൃතිය විකෘති වෙනකොට ඒක වෙනස් වෙනකොට දැනෙන මේ දුක. ඒ කියන්නේ දැන් අපි හිතුවොත් එහෙම අපේ තරුණ භාවයේ නැති වෙලා වයසට භාවයටපත් වෙනකොට ඒ කියන්නේ වයසට යාමේ දුක ගත්තාම ඒක විපරිණාමයක් නිසා ඇතිවෙන දුකක්. එතකොට ඒ වගේම දැන් යම් අපි භෞතික දේවල් පෙරලෙනකොට නැත්නම් පෙරලෙනවා කියලා කියන්නේ ඒවා දි รา වට ජරාවටපත් වෙනකොටත් ඒ විපරිණාමය නිසාම දුකක් එනවා. ඉතින් ඒ සියලු පැත්තෙන් බැලුවම මෙතන විශේෂයෙන්ම ගන්න තමාගේ సంతානය ගත්තාම ඒකට අයිති වෙච්ච විශේෂයෙන්ම රූප ධර්ම ගත්තාම ඒ වගේ තියෙන විපරිණාමය ගත්තාම ඒකෙන් දුකක් එනවා.
ඒවා ඒ වගේ අපි කැමති යමක් තියෙනවා නම් ඒක වෙනස් වීමත් දුකක් නේ. ඒ ආකාරයෙන් හැම විදිහටම මේ විපරිණාමයෙන් විපරිණාමාර්ථය නිසා දුකට විපරිණාමාර්ථය කියලා සඳහන් කරනවා. ඊළඟට මේ අපි දැන් හතරක් කතා කරානේ නේද? අපි හතරක් කතා කරා පීලනාර්ථය, සංකතාර්ථය, සංතාපාර්ථය, විපරිණාමාර්ථය. ඔය අර්ථ හතර තමයි. එතකොට දුක්ඛ සත්‍ය කියන එක මොන අර්ථයෙන්ද කතා කරන්නේ කියලා අහුවොත් අපිට කියන්න පුළුවන් මෙන්න මේ හතර ආකාරයෙන්ම ඇති වෙන අර්ථවල. නැත්නම් මේ අර්ථ හතර තමයි මේ දුක්ඛ සත්‍ය කියන එකේ දෙන වෙනත් වචන කියලා අපිට කියන්න පුළුවන්. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවේදී විශේෂයෙන්ම මේ චතුරාර්ය සත්‍ය ගත්තාම අපිට වචන තුනක් හම්බ වෙනවා. ඒ තමයි තතතා, අවිතතතා, අනඤ්‍යතතා. තතතා, අවිතතතා, අනඤ්‍යතතා කියලා. එතකොට මේ දුක්ඛ සත්‍යයේ මේ තියෙන දුක්ඛ අර්ථ ගත්තාම ඒවා ඔන්න ඔය ස්වභාවයෙන් තමයි පවතින්නේ. හරි? ඒ වගේම ඔය ස්වභාවයෙන් නෙවෙයි කියලා වෙන කෙනෙකුට කියන්න බෑ. ඒ වගේම ඔය ස්වභාවය නම් මේ විනින් ස්වභාවයකින් යෝග පවතින්නේ කියලා කියන්නත් බෑ. එහෙමනම් ওই තුන් ආකාරයෙන්ම ගත්තොත් තතතා, අවිතතතා, අනඤ්‍යතතා කියන ඒ කාරණා තුනෙන්ම දුක්ඛ සත්‍ය අපිට මේ අර්ථ ටික මේ විදිහට කියන්න පුළුවන්. මේන් පිට දෙයක් නෙවෙයි. මේකමයි මේක නොවන්නේ නොවේ මීට අන්‍ය වූ යමක්ද නොවේ කියන එක තමයි මේ තතතා, අවිතතතා, අනඤ්‍යතතා කියලා කියන්නේ. ඒතර මේ ටිකෙන්ම දෙන අර්ථ ටික තමයි අපිට සලකන්න වෙන්නේ. ඊළඟ සත්‍ය. ඒ තමයි සමුදය සත්‍ය, සමුදයාර්ය සත්‍ය. ගත්තාම එතනත් අපිට අර්ථ හතරක් ලැබෙනවා. ඒ තමයි පළවෙනි එක ආයුහනාර්ථය, දෙවෙනි එක නිදානාර්ථය, තුන්වෙනි එක සංයෝගාර්ථය, හතරවෙනි එක පලිබෝධ අර්ථය. එතකොට ආයුහන, නිදාන, සංයෝග, පලිබෝධ. අපි කලින් කිව්ව මොනවාද? කියන්න බන්නේ කලින් කිව්ව හතර? පීලනට්ට, ඔව්. සංතාප, සංකතට්ට, සංතාපට්ට, විපරිණාමට්ට. පීනනත්ත, සංඛතත්ත, සංතාපාර්ථ, විපරිණාමාර්ථ නේද? දැන් මෙතන කියනවා ආයුහනාර්ථ, නිදානාර්ථ, සංයෝගාර්ථ, පලිබෝධාර්ථ. මේ ටික මතක තියාගන්න. අපි ඊළඟ සතියේ ඊළඟ දවසෙත් අපි අහනවා මේ මොනවද මේකේ අර්ථ හතර මොනවද කියලා තියෙනවා ලියා ගන්න පුළුවන් නම්. එතකොට මෙතෙන්දී පළවෙනි එක කියනවා ආයුහන අර්ථය කියලා. ආයුහණය කියන්නේම රැස් කිරීම කියන එක. එතකොට දැන් අපි වෙන තැනකදීත් ওই වචනේ පාවිච්චි කරනවනේ නේද? අපි කර්ම රැස් කරනකොට කියනවා චේතනාව. කුසල අකුසල සිත්වල තියෙන චේතනාවෙන් තමයි මේ කර්මය රැස් කරන්නේ. ආයුහන ලක්ෂණයක් තියෙනවා කියලා එතනත්. දැන් මෙතනත් කියන මේ සමුදය අර්ථයගේ ආයුහන අර්ථයක් තියෙනවායි කියලා. ඒ තමයි ඒ භවයන්හි ඒ වගේම ඒ ආලම්බනයන්හි ආය කියන දුක. මේක ආයෝහණය කියන එක දෙකට බෙදලා කියනවා. ආයු කියලා කියන්නේ දුක, ඌහණය කියලා කියන්නේ රැස් කරනවා. එතකොට ආයෝහණය කියලා කියන්නේ මේ දුක රැස් කරන අර්ථයෙන් තමයි මේ ආයෝහනාර්ථය මෙතනට මේ සමුදය සත්‍යයට යොදලා තියෙන්නේ. ඒ තමයි පළවෙනි එක. එතකොට රැස් කිරීමේ අර්ථයෙන්, දුක රැස් කිරීමේ අර්ථයෙන් දුක් සැපයීම සමුදය සත්‍යයේ ආයෝහනාර්ථය කියලා කියනවා. දුක් සැපීම කියලා කියන්නේ ඒ දුක් රැස් කරන්නේ කොහොමද? මේ සමුදය සත්‍ය නිසා. අපි බලමු මොනවද ඉස්සරහට සමුදය සත්‍ය කියලා විස්තර වෙන්නේ කියලා. නමුත් ඒකේ අර්ථය හැටියට ගත්තාම පළවෙනි එක අපිට තියෙන්නේ ආයුහන අර්ථය. දෙවෙනි එක සමාන නිදාන අර්ථය. නිදාන කියන එකේ තේරුම මොකද්ද? මෙතන නිකන් දයන්න තියෙනවා. මා ප්‍රාණ දයන්න තිබ්බොත් එක අර්ථයක් එනවා. මෙතන මා ප්‍රාණ දයන්න තිබ්බොත් මොකද වෙන්නේ? නිදාන කියලා කිව්වොත් මොකද්ද? මොකද්ද නිදාන කියලා කිව්වොත්? නිදාන් කියන අර්ථය
එකතු කරලා තියාගන්න. අන්න හරි. ධන නිදාන නේද? ඔව් ධන නිදාන වගේ ඒවා අර හරියට මේ කොහේ හරි සංගවල තිබිච්ච වටිනා දෙයක් වගේ තමයි ඒ නිදාන කියන්නේ. මේ නිදාන කියන්නේ මොකද්ද? මෙතන නිදාන කියන්නේ කතාවක හරි ආරම්භයේ මුල වගේ. මුල කියන එක තමයි. ඇත්තටම නිදානය කියන්නේ අපි කියන නිදාන කතාව නේද? රෝගයකට නිදානී වගේ. අන්න හරි රෝග නිදාන කියලා කියන්නේ ඒ කියන්නේ රෝගේ කොහෙන්ද පටන් ගත්තේ කොහොමද පටන් ගත්තේ කියනකොට රෝග නිදානය කියලා කියනවා. හරි? ඒ වගේ තමයි මේ මෙතනදී නිදානාර්ථය කියලා කියන්නේ දුක ඉපදවීමට මූල කාරණේ හින්දා. يعني දුක උපදින්න මුල්ම හේතුව වෙන තැන මුල්ම තැන තමයි මේ නිදානය කියලා කියන්නේ. එතකොට නිදානාර්ථයෙන් මේකට සමුදය සත්‍යයට නිදානාර්ථය ලැබෙනවා. ඊළඟට සංයෝගාර්ථය. සංයෝග කියලා කියන අපි මේ සංයෝජන ධර්ම දන්නවනේ. දස සංයෝජන ධර්ම කියලා අපි කතා කරනවා. මොනවද මේ දස සංයෝජන ධර්ම? මතකද කාට හරි? කාටද කියන්නේ? සක්කාය දිට්ඨි විචිකිච්ඡා. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිඝ රූප රාග අරූප රාග මාන උද්දච්ච අවිජ්ජා. අවිජ්ජා. ඒ ටිකෙන් මොකද කරන්නේ? ඒ ටිකෙන් මේ සත්‍ය ස්පන්තානයට සිද්ධ වෙන්නේ මොකද්ද? ඒව රැහැන්ද බැඳලා තියෙනවා. අන්න හරි. සංයෝග නැත්තම් මේ සංසාරේ යොදවන්නේ නැත්තම් මේකේ සංසාරයේටම බඳවන්නේ ඔන්න ඔය සංයෝග කියන කාරණේ. සංයෝජන කියලා කියන්නේත් ඒක ඒ ක්‍රියාව කරන හින්දා. මෙතනදී මේ සංයෝග අර්ථයෙන් කියනවා සංසාර වට දුක්ඛේහි සත්‍ය මනාකොට යෙදවීම. දැන් යෝග කියන්නේ යෝජ පාලියෙන් යෝජ කියන ඒ වචනේ ගත්තාම ඒකට කියනවා ඒක ගත්තාම මේ යෝජ කියන්නේ යොදවනවා කියන එක. එතකොට මේ සංසාර වට දුකේ යෙදවීම තමයි මේ සංයෝගාර්ථය කියලා කියන්නේ. එතකොට මේ වට දුකෙහි යොදවන්නේ කුමක් හේතු කරගෙනද? මේ සමුදය සත්‍ය තමයි මේ සංසාර වට දුකේ සත්‍යව යොදවන්නේ. ඒකෙන් තමයි සංයෝගාර්ථය කියලා කියන්නේ. ඊළඟට පලිබෝධාර්ථය. අපි පලිබෝධයක් කියලා කියන්නේ මොකද්ද? අපිට ඒකට උදව් කිරීමක්ද නැත්නම් ඒකට බාධා කිරීමක්ද? බාධා කිරීමක්. බාධා කිරීම. ඔව්. එතකොට මොකටද බාධා කරන්නේ? නිර්වාණය මාර්ගඵල නිර්වාණයට බාධා කරන හේයින් වළක්වන හේයින් මේකට කියනවා පලිබෝධාර්ථයෙන් කියලා කියනවා මේ සමුදය සත්‍යයේ තවත් අර්ථයක් පලිබෝධාර්ථය. හරි? එතකොට අපි කිව්වා ආයෝහනාර්ථය, නිදානාර්ථය, සංයෝගාර්ථය, පලිබෝධාර්ථය. ආයෝහනාර්ථය රැස් කිරීම ස්වභාවය මොනවද රැස් කරන්නේ? දුක රැස් කරනවා. නිදානාර්ථය දුකට මුල් හේතුව වෙනවා. ඊළඟට සංයෝගාර්ථය මේ වට දුක්ඛේ යොදවනවා. ඒ වගේම පලිබෝධාර්ථය නිවන කියන එකට පලිබෝධයක් වෙනවා. එතකොට අන්න ඒ අර්ථයෙන් මේ සමුදය සත්‍ය අර්ථ හතරකින් අපිට පේනවා. ඊළඟට නිරෝධ සත්‍ය. නිරෝධ සත්‍යත් ඊට කලින් දැන් එතකොට මෙතනදිත් කියනවා මේ සමුදය සත්‍ය ගත්තාම එතනදිත් මේ සත්‍ය අර්ථ ටික ගත්තාම ඒක තත අවිතත අනඤ්‍යත. තත කියලා කියන්නේ ඒක ඒ විදිහටමයි සිද්ධ වෙන්නේ. ඒක ඒ විදිහටමයි සිද්ධ වෙන්නේ. ඒ විදිහට සිද්ධ වෙන්නේ නැහැයි කියලා කියන්න බෑ. ඒ වගේම වෙනත් විදිහකට සිද්ධ වෙනවා කියලා කියන්නත් බෑ. ඒකයි අපි තත අවිතත අනඤ්‍යත කියලා ඒ වචන ටික පාවිච්චි කරන්නේ. එතකොට මේක තමයි සමුදය සත්‍යයේ ස්වરૂපය. මේ අර්ථ හතර ගත්තාම ඒකෙන් හාත්පසින්ම සමුදය සත්‍ය කියන එක විග්‍රහ වෙනවා. ඒකේ ලක්ෂණ ටික විග්‍රහ වෙනවා. ඊළඟ නිරෝධ සත්‍ය. නිරෝධ සත්‍ය කියලා කියන්නේ ඒත් අර්ථ හතරකින් අපි නිරෝධ සත්‍ය පෙන්වනවා. කොහොමද? පළවෙනි එක තමයි නිස්සරණාර්ථය. දෙක විවේකාර්ථය. තුන අසංකතාර්ථය. හතර
අමත අර්ථය. නිස්සරණ අර්ථය අපි ගමුකෝ ඉස්සෙල්ලාම. මේ තමයි නිස්සරණය කියලා කියන්නේ මොකද්ද? වෙන්වීම. වෙන්වීම තමයි නිස්සරණය කියලා කියන්නේ. එතකොට සංසාර වට දුක්ඛයෙන් නිර්ගමනය කියන එක තමයි නිස්සරණ. කියන්නේ සංසාර වට දුක්ඛයෙන් වෙන්වීම තමයි නිස්සරණය කියලා කියන්නේ. එහෙම නැත්නම් සංසාර වට දුක්ඛයෙන් සත්‍යයන්ගේ නිදහස් වීමට නිමිති වෙච්ච හින්ද හේතු වෙච්ච හින්ද තමයි නිරෝධ සත්‍යයේ නිස්සරණාර්ථය අපිට පැහැදිලි කරන්න පුළුවන් අන්නේ ආකාරයෙන්. ඒ කියන්නේ සංසාර වට දුකෙන් මිදීම, සංසාර වට දුකෙන් නිදහස් වීම කියන අර්ථයෙන් තමයි මේ නිස්සරණාර්ථය කියන එක අපි තේරුම් කරලා ගන්න. ඊට පස්සේ විවේකාර්ථය. විවේකාර්ථය ලැබෙන්නේ කොහොමද? සමුදය ඡය කිරීම වශයෙන් සමුදය කෙරෙන් වෙන්වීම විවේකාර්ථයක්. ඒ කියන්නේ සමුදය තියනකම්ම විවේකයක් නැහැ කියන එකනේ දැන් එතන කියන්නේ. සමුදය තියනවා නම් එතන විවේකයක් නැහැ. හරි? සමුදය ඡය කරාට පස්සේ ලොකු මානසික විවේකයක් තියෙනවා. ඉතින් ඒක තමයි විවේකාර්ථය කියලා කියන්නේ. අපි කියවනේ සමුදය කියලා කියන්නේ රැස් කරන අර්ථය කියලා නේද? එතන අපි කියමු කර්ම රැස් කරනවා කියලා අපි නිකන් හිතමු. එහෙම රැස් කරනකොට ඒ රැස් කරන්නත් මූලික හේතු වෙන්න ධර්මතා තියෙනවා. එහෙම රැස් කිරීමක් නැතිකොට බලන්න කොච්චර නිදහසක් තියනවද කියන එක මේ විවේකාර්ථය කියන එකෙන් අපිට වැටහෙනවා. සමුදය ඡය කරනවා කියන්නේ ආයෝහනයක් නැහැ. ඒක නිසා බොහෝ විවේකයක් තියෙනවා. ඊට පස්සේ අසංකතාර්ථය. අපි කිව්වා සංකත කියලා කිව්වා මේ දුක්ඛ සත්‍ය හඳුනන කියලා සංකතට්ඨේන කියලා නේද? සංකත අර්ථය කිව්වා. දැන් මෙතන කියනවා අසංකතාර්ථය. සංකත කියලා කිව්වේ ප්‍රත්‍යයන් එක්ක සකස් කළ බව තමයි සංකත කියලා කිව්වේ. එහෙමනම් අසංකතාර්ථය කියලා කියන්නේ ප්‍රත්‍යයන් එක්ව සකස් නොකළ බව තමයි අසංකතාර්ථය කියලා කියන්නේ. එතකොට අපි දන්න දැන් මෙතන අපි කතා කරන්නේ නිරෝධ සත්‍ය ගැන. ඒතකොට නිරෝධ සත්‍ය කියන එක ප්‍රත්‍යයන්ගෙන් හටගත් එකක් නෙවෙයි. ඒ ප්‍රත්‍යයන් යෙදෙන්නේ නැති. එතනට යන්න ඒ තාක්කල් ප්‍රත්‍යයන් අපිට උපයෝගී කරගන්න වෙනවා. නමුත් නිර්වාණය කියනකොට මේ නිස්සරණ සසර දුකින් මිදුණා කියනකොට ඒ මිදීම කිසිම ප්‍රත්‍යයකින් හටගත්ත දෙයක් නෙවෙයි. ඒ මිදීම කියන්නේ නිර්වාණය කියනකොට ඒක ප්‍රත්‍යයන්ගෙන් සකස් කරපු දෙයක් නෙවෙයි. ඒකත් මොකද ප්‍රත්‍යයන්ගෙන් යම් දෙයක් සකස් වෙනවා නම් ඒක නිතරම විපරිණාමයට භාජනය වෙනවා. ඒ ප්‍රත්‍ය නොයෙදෙනවා නම් සකස් වෙන්නේ නැහැ. ඉතින් ඒ ආදී වශයෙන් විවිධ විදිහට එතකොට ඒකේ නොයෙකුත් වෙනස්කම් වෙනවා. දැන් නිර්වාණය කියන එක එහෙම එකක් නෙවෙයි. ඒක ප්‍රත්‍යයන්ගෙන් සකස් කරපු එකක් නෙවෙයි. ඒක නිසා ඒකේ වෙනසක් නැහැ. ඒ කියන්නේ අතීතේ නිර්වාණය කියලා ගන්න බෑ, වර්තමානයේ නිර්වාණය, අනාගත නිර්වාණය කියලා එහෙම ගන්නත් බෑ. මේක කිසිම ප්‍රත්‍යයකින් සකස් වෙලත් නැහැ. ඒකට තියෙන්නේ වෙන් වූ වෙනම ලක්ෂණ කීපයක් තියෙන්නේ. මේ නිස්සරණාර්ථය, විවේකාර්ථය, අසංකතාර්ථය වැනි දේවල්. එතකොට ඒ ප්‍රත්‍යයන්ගෙන් සකස් නොවන නිසා අපි අසංකතාර්ථය කියලා කිව්වා. අපි කියන අසංකත ධාතුව වූ නිර්වාණ ධාතුව කියලා. ඒ වගේම අමතාර්ථය. මොකද්ද අමතාර්ථය කියලා කියන්නේ? අමතාර්ථය කියලා කියන්නේ මරණ රහිත බව. නේද? මරණයක් නැහැ කියන එක නේද? ඇයි අපි එතකොට දැන් රහතන් වහන්සේ කෙනෙක් ගත්තොත් රහතන් වහන්සේ නිවන් දැකලානේ. අපි දන්නවා රහතන් වහන්සේ කියලා කියන්නේම නිවන් දැකපු ආර්යයන් වහන්සේ කෙනෙකුට. ඒ ආර්යයන් වහන්සේ මැරෙන්නේ නැද්ද? මෙතන කියන්නේ ආයිත නැවත උපදීමක් නැහැනේ මරණයට. ඔව්. තව අදහස් ශ්‍රීමති මහත්මයාට කිව්වේ? ඔව් ඒකම තමයි මාත් කිව්වේ මහත්තයා. මේ මැරෙන කෙනෙක් මැරිලා නැවත උපතක් කරා යනවා. නමුත් රහතන් වහන්සේ මැරෙන්නේ නැහැ, පිරිනිවන් පානවා. ඒ කියන්නේ මේ ඒ භවයේ සම්පූර්ණයෙන්ම භව ගමන කෙලවර කරනවා. ඒක නිසායි මරණයක් නැහැ කියලා කියන්නේ. මේ භවෙන් භවයට යනවා නම් මෙරි මෙරි ඉපදෙනවා කියලා තමයි කියන්නේ. අන්න හරි. එතකොට මේ මරණය කියලා කියන්නේ ඇත්තටම ඒ ජීවිතයේ අගචුත වීම නෙවෙයි. මේ මරණය රහිතයි කියලා කියන්නේ අපි ඇත්තටම රහතන් වහන්සේගේ මරණයට ගෞරවාන්විතව අපි
පිරිනිවන් පානවා කියලා කියනවා. නමුත් දැන් මේ මරණයෙන් මිදෙනවා කියලා අමර්ථාර්ථය කියලා කියන්නේ මතු ස්කන්ධ හටගෙන සත්ව ගතියෙන් නැත්තම් ස්කන්ධ හටගෙන අපි කියන මරණ වලට ගොදුරු වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන නැවත වරක් මරණයක් කියන එකක් නැවත ඇති වෙන්නේ නැහැ ඊළඟ භවයක් නැති හින්දා. ඒක තමයි මූලිකවම තියෙන්නේ. එතකොට අමතාර්ථයෙන් තමයි මේ නිස්සරණාර්ථ, විවේකාර්ථ, අසංඛතාර්ථ, අමතාර්ථ කියන්නේ මේ නිරෝධයට. හොඳයි. ඊළඟට අපිට ඉතුරුනා මාර්ග සත්‍ය. නිරෝධ සත්‍යයට අමතරව මාර්ග සත්‍ය. ඉතින්සලා ඵලය කියනවා ඊට පස්සේ හේතුව කියනවානේ. මාර්ග සත්‍ය. මාර්ග සත්‍යයේ තියෙනවා අර්ථ හතරක්. ඒකේ පළවෙනි එක තමයි නීයානාර්ථය. දෙක හේත්වාර්ථය. තුන දස්සනාර්ථය. හතර ආදිපත්‍යාර්ථය. එතකොට නීයානාර්ථය. නීයානාර්ථය කියලා කියන්නේ නිවනට පමුණුවන. අන්න හරි. මේක වෙනත් අපි කියනවානේ මේ නීයානික නේද? නීයානික කියලා කියන්නේ එතකොට මේ නීයාන කියන පදේ එනකොටම නිවනට පමුණුවන කියන අර්ථය තමයි එතන තියෙන්නේ. එතකොට මෙතනදී කියලා මේ සංසාරයේ නිර්ගමනය කිරීම හෙවත් සසරින් එතර කිරීම කියන්නේ නිවනට පමුණුවන. මාර්ග සත්‍යයේ ඒක තමයි මේ මාර්ග සත්‍ය කියන එකේ නීයානාර්ථය කියලා කියන්නේ. ඒතර නීයානාර්ථය කියලා කියන්නේ මාර්ග සත්‍යයෙන් තමයි නිවනට පමුණුවන්නේ. අපි දන්නවා දැන් අපි ওই චිත්ත වීති ඉගෙන ගන්නකොට අපි කියනවා ওই මාර්ග චිත්ත වීතියක ඒ විදර්ශනාව උපරිමයට යනකොට මේ මාර්ග චිත්ත වීතිය පහළ වෙනකොට අපිට මනෝද්වාර ආවර්ජණයෙන් පස්සේ පරිකර්ම උපචාර අනුලෝම ගෝත්‍ර වූ මාර්ග කියලා අපි සෝවාන් මාර්ග චිත්ත වීතිය ගත්තොත් සෝවාන් මාර්ගය සෝවාන් ඵලය ආදී වශයෙන් අපි කතා කරනවා. ඒ වගේම ඊට ඉහළ මාර්ගයක් ලබනකොටත් අපි කතා කරනවා මනෝද්වාර ආවර්ජන පරිකර්ම උපචාර අනුලෝම ගෝත්‍ර වූ වෙනකොට අපි කියනවා වෝදාන මාර්ග ඵල කියලා කියනවා. එතනදී මේ ගෝත්‍ර වූ සිතත් වෝදාන සිතත් ගත්තාම ඒ දෙකේ ඒ සිත්වල අරමුණු වෙන්නේ නිර්වාණය තමයි. එතන නිර්වාණය දකිනවා. හැබැයි වෙනස තියෙන්නේ මාර්ගසිතේ වෝදාන සිතේ එහෙමත් නැත්නම් මාර්ගසිතේ ගෝත්‍ර වූ සිතේ තියෙන වෙනස තමයි මාර්ගසිත යම් කිසි විදිහකට නෑ අපි ගත්තොත් ගෝත්‍ර වූ සහ වෝදාන සිත කියන එක නිර්වාණය දකිනවා. නමුත් එතනදී කෙලෙස් දුරු කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට දැන් නිවනට පමුණුවන්නේ ඇත්තටම මාර්ගසිතින්. අපි අර ගෝත්‍ර වූ සිතෙන් ඒ වගේම වෝදාන සිතෙන් නිවන අරමුණු වුණාට නිවනට පමුණුවන්නේ මාර්ග සිත් වලින්. ඒක නිසා තමයි මේ මෙතෙන්ද කියන්නේ මේ නීයානාර්ථය ගත්තාම මේ සසරින් එතර කිරීම මාර්ග සත්‍ය කියලා. එතකොට නිවනට පමුණවනවා කියලා මේ ඵලය ලබා දෙනවා. දෙන්න උපකාර වෙන්නෙම මේ එතකොට මේ මාර්ග සිතේ තියෙන මාර්ග අංග ටික තමයි මේ කෘත්‍ය කරන්නේ. ඒ මාර්ග අංග ටිකට තමයි අපි මාර්ග සත්‍ය කියලා කියන්නේ. එතකොට ඒ අර්ථයෙන් අපි බලන්න ඕනේ මේ නීයානාර්ථය ආදී වශයෙන් කතා කරනකොට අපි බලන්න ඕනේ එතකොට අන්න ඒ මාර්ග සිත්වල යෙදෙන මාර්ග අංග වලින් තමයි මේ නීයානාර්ථය කියන එක ලැබිලා තියෙන්නේ. ඊළඟට හේත්වාර්ථය. හේත්වාර්ථය කියන්නේ හේතු අර්ථය කියන එක තමයි හේත්වාර්ථය කියලා කියන්නේ. දැන් මේක නිවනට හේතු වන නිසා නිවන ලබා ගැනීමට හේතු වෙන්නේ කොහොමද? මේ යම් කිසි මෙතන පරිරෝධ කියලා කියනවා. මම හිතන්නේ ඒක පරිබෝධ කියන අර්ථයත් ඒකේ තියෙනවා වගේ මට හැඟෙන්නේ. ඒ ධර්ම සමූල ඝාතනය කළා. මේකට මොනවා හරි ඵලබෝධ තිබ්බනම් ඒ සියල්ල කෙලෙස් ධර්ම සමූල ඝාතනය කරලා නිර්වාණ අධිගමයට නිවනට හේතු වන හින්දා හේත්වාර්ථය කියලා කියනවා. මේ නිමිත්ත කියලා කියන්නේ හේතුව කියන අර්ථයම තමයි මූලික කාරණේ වෙනවා. ඒකින්ද හේත්වාර්ථයෙන් මේ මාර්ග සත්‍ය කියලා කියනවා. මාර්ග සත්‍යයේ එක ලක්ෂණයක් තමයි මේ හේත්වාර්ථය කියන එක. එක අර්ථයක්.
ඊළඟට දස්සනාර්ථය. දස්සනාර්ථය කියලා කියන්නේ අපි දන්නවා මාර්ග සිත් වලින් ගත්තාම මාර්ග සිත් වලට තමයි නිවන දර්ශනය වෙන්නේ. චතුරාර්ය සත්‍ය දර්ශනය වෙන්නේ මාර්ග සිත් වලට. එහෙමනම් මෙතෙන්දී කියනවා මාර්ගය තම ප්‍රඥාව ප්‍රධාන කොට තමා ප්‍රඥාව ප්‍රධාන කොට ඇති බැවින් නිර්වාණයාගේ දර්ශනය නොහොත් චතුසත්‍ය දර්ශනයේ දර්ශනාර්ථය වෙයි කියලා. ඒ කියන්නේ එතකොට දැන් අපි ගත්තොත් එහෙම මාර්ග සත්‍ය කියන එකට දෙන තව අර්ථයක් තමයි මේ දර්ශනාර්ථය. මොකක්ද ඒ අර්ථයෙන් කියන්නේ මේ මාර්ගයෙන් තමයි මේ නිවන දර්ශනය කරන්නේ කියන අර්ථයෙන් දර්ශනාර්ථය කියලා හඳුන්වනවා ඒ ලක්ෂණය. ඊළඟට ආධිපතය අර්ථය. ආධිපතය අර්ථය කියන්නේ අධිපති අර්ථය. අධිපති කියන එකේ තේරුම මොකක්ද? මට කියන්න අධිපති කියන එකේ ඉන්ද්‍රිය ප්‍රධාන ඔකේ කියන්නේ ප්‍රධාන අර්ථය නේද මහත්තයා? එතකොට ඊශ්වර භාවය කියලා කියනවා. ඒ කියන්නේ ඒකම තමයි උපරිම විදියට ඒකෙන් තමයි මේ අනිත් දේවල් යටපත් කරගන්නේ කියන අදහස. ඊශ්වරත්වය කියන එක. හරි. එතකොට ඉන්ද්‍රිය භාවය කියලා කියන්නේ මොකක්ද? ඔය දෙකේ වෙනස මොකක්ද? අධිපති භාවයයි ඉන්ද්‍රිය භාවයයි කියන එකේ වෙනස මොකක්ද? ඉන්ද්‍රිය භාවය කියන්නේ කියන්නේ දේවත්වයේ වගේ නේද? ආයි කියන්නේ දේවත්වයේ වගේ නේද? නෑ අපි කියනවා මෙහෙමයි. දැන් අපි චක්කු ඉන්ද්‍රිය කියලා කියනවා. හරි? චක්කු ඉන්ද්‍රිය කියනකොට අපි කියනවා මේ දර්ශන කෘතියට ඊශ්වර භාවයෙන් ක්‍රියාත් කරන නිසා අපි ඒකට චක්කු ඉන්ද්‍රිය කියලා කියනවා කියනවා. හරි? එතකොට ඉන්ද්‍රිය භාවය කියන එකයි අධිපති භාවය කියන එකේ වෙනසක් තියෙනවා. මොකක්ද මේ දෙකේ වෙනස? ඉන්ද්‍රිය කිව්වහම අධිපති කිව්වහම ඉන්ද්‍රියන් අතුරෙන් වැඩිපුර ක්‍රියාත්මක වෙන එක කියලා ගන්න පුළුවන්ද? ඒවෙන් අතරින් අධිපති කියන්නේ. එහෙම ගන්න පුළුවන්. එතකොට අධිපති කියනකොට ඒ සේරටම බලවත් වෙනවා නේද සන්තුමා? හරි. ඒ කතාව හරි. මෙහෙමයි. අධිපති කියනකොට අනිත් ඒහා තියෙන අනිකුත් ධර්ම අභිභවා යන ගතියක් ඒ වර්ගයට ආධිපත්‍ය පැතිරවීමක්. ඒ කියන්නේ තමන්ට ඕන හැටියට අනිත්‍යව තියා ගන්නවා නම් අපි කියනවා අධිපති කියලා. ඉන්ද්‍රිය කියලා කියනවා තමන්ගේ දේ පිළිබඳව මූලිකත්වය ගන්නවා නම් අපි ඒකට කියනවා ඉන්ද්‍රිය කියලා. හැබැයි ඒකෙන් කියන්නේ ඉන්ද්‍රිය වුණාම අනිත්‍යවට මේ බලපෑමක් එයා කරන්නේ නැහැ. එයාගේ වැඩේ එයා හොඳටම ඊශ්වර භාවයෙන් ක්‍රියාත්මක කරනවා. හරි? එතකොට ওই දෙක තමයි වෙනස. අධිපති භාවය කිව්වම එයා තමන්ගේ වැඩෙත් කරන ගමන් අනිත් අයව පාලනය කිරීමක් කරනවා. ඉන්ද්‍රිය කිව්වම අනිත් අයව පාලනය කිරීමක් කරන්නේ නැහැ. තමාට අයිති කටයුත්ත එයා විසින්ම එයා නැතුව කොහෙත්ම මේක කරන්න බෑ. එයා තමයි ඒක කරන්නේ. ඒක ඉන්ද්‍රිය භාවය. අධිපති භාවය කියනකොට එයාගේ වැඩෙත් කරනවා. එයාගේ වැඩෙත් කරන ගමන් අනිත් අයගේ හැසිරීම නැත්නම් අනිත් අයගේ ක්‍රියා පාලනයක් කරනවා. ඒක තමයි මේ අධිපති කියලා කියන්නේ. දැන් මෙතනදී මේ ආධිපතයි අර්ථය කියලා කියන්නේම මෙතනදී කියනවා චතුසත්‍ය දර්ශනයේහිද ක්ලේශ දුක්ඛ සන්තාප වූපසමනේහිද. වූපසමනය කරනවා කියලා කියන්නේ සංසුන් කරනවා නේද? සංසිඳවනවා කියන අර්ථයනේ. සම්ප්‍රයුක්ත ධර්මයන් විශේෂයි අධිපතිභාවය. අන්න බලන්න. එතකොට මේ මාර්ගය කියන එකෙන් මාර්ගය කියලා කියන මාර්ගාංග 8නේ. ඒ මාර්ගාංග 8 අනිකුත් ඒහා යෙදෙන අනිකුත් ධර්ම වලට අධිපතිභාවයක් දෙනවා. අපි දන්නවා දැන් මාර්ගසිතේ මාර්ග අංග කිව්වහම මොනවද ලැබෙන චෛතසික ධර්ම ටික? සම්මා දිට්ඨිය ඉඳලා සම්මා සමාධි වෙනකන් යනකොට
මොනවද අපිට චෛතසික ධර්ම හැටියට ලැබෙන්නේ? සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද? මොන චෛතසිකයද? ප්‍රඥාව. ප්‍රඥා චෛතසිකය. සම්මා සංකප්ප කිව්වේ? විතක්ක චෛතසිකය. විතක්ක චෛතසිකය. එතකොට සම්මා කම්මන්ත? විරති චෛතසිකය. සම්මා වාචා? විරති චෛතසිකය. සම්මා වාචා විරති චෛතසිකය. එතකොට සම්මා ආජීව කියලා කිව්වේ? විරති චෛතසිකය. සම්මා ආජීව විරති චෛතසිකය. එතකොට සම්මා සති කිව්වේ? සති චෛතසිකය. sorry සම්මා වායාම කිව්වේ? විරිය චෛතසිකය. විරිය චෛතසිකය. සම්මා සති කිව්වේ? සති චෛතසිකය. සති චෛතසිකය. සම්මා සමාධි කියලා කිව්වේ? ඒකාග්‍රතා චෛතසිකය. ඒකාග්‍රතා චෛතසිකය. දැන් බලන්න ඔතන කියුණාද ශ්‍රද්ධා කියලා චෛතසිකයක්? නෑ. ඔය අටට අයිති උනේ නැහැ. නේද? ශ්‍රද්ධාව අයිති උනේ නැහැ. හිරි, ඔත්තප්ප ඒ කිසි එකක් අයිති උන්නේ නැහැ නේ ඔය අටට නේද? නමුත් දැන් මෙන්න මේ චෛතසික ධර්ම අට ගත්තාම ඒවා ශ්‍රද්ධාවටත් අධිපතිභාවයක් ලබනවා. ගෙන දෙනවා. ඒ කියන්නේ ශ්‍රද්ධාවත් ඉන්න ඕනේ මෙන්න මේ අට කියන විදිහට තමයි ඉන්න ඕනේ. ඒ කියන්නේ මේ අටේ පුදුම අධිපතිභාවයක් තියෙනවා අනිකුත් ධර්මات එක්ක. ඒ අධිපතිභාවයෙන් තමයි කටයුතු කරන්නේ මේ ධර්ම ටික. ඒ අනුව තමයි ශ්‍රද්ධාවත් යන්නේ, හිරිත් යන්නේ විදිහට, ඔත්තප්පත් යන්නේ විදිහට මේ ඔක්කොටම අධිපතිභාවයෙන් ක්‍රියාත්මක වෙන්නේ තමයි මේ අධිපති ආර්ථයෙන් මෙතනදී මේ මාර්ග සත්‍ය කියන එක විස්තර කරලා තියෙන්නේ. ඒ මාර්ග අංග අනිකුත් ධර්ම එකට රැස් කරගෙන හරියට අර සේනාවක් වගේ මේ කෙලෙස් සතුරන් බිඳින්න මූලිකත්වය අරගෙන අධිපතිභාවයෙන් ක්‍රියාත්මක කරන්න. එතකොට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට එන මේ අංග 8. ඒක තමයි මෙතනදී ආධිපත්‍යාර්ථය කියලා කියන්නේ. ඊළඟට ඒ වගේම මාර්ගාංග ධර්මයන්ගේ ආලම්බනාධිපති ප්‍රති කියලා කියනවා. එතකොට මෙතනදී අරමුණ වෙලා තියෙන නිවනත් අධිපතිභාවයෙන් අරමුණු කරනවා මෙන්න මේ මාර්ග අංගවලින්. ඒ දෙපැත්තෙන්ම මේකට අධිපති වශයෙන් සඳහන් කරනවා. ඊළඟට මෙහි දක්වන ලද නිරෝධ සත්‍යයේ අර්ථයෝද මාර්ග සත්‍ය අර්ථයෝද එතනත් කියනවා තතය අවිතතය අනඤ්‍යතය. මොකද්ද අපි තත කියලා කිව්වේ? ඒක සත්‍යයක්. යථා තත්ත්වය. ඔව් තත කියලා කියන්නේ මේ විදිහේ ප්‍රයි වෙන්නේ. මේකයි සත්‍ය. හරි? අවිතතය කියලා කිව්වේ? අසත්‍යක් නොවේ. සත්‍යක් නොවේ. අනඤ්‍යතය කියලා කිව්වේ? අන්‍ය සත්‍යයක්ද නොවේ. අන්‍ය සත්‍යයක්ද නොවේ. ඔව් ඒක තමයි ගන්න පුළුවන් උත්තරේ. කියන්නේ මේකම තමයි කියන්නේ නිවර්දිම විදිහට පෙන්ලා තියෙන දේ. මීට වඩා වෙනස් දෙයක්වත් නෙවෙයි. මේක වෙන විදිහකට වෙන්නේත් නැහැ. නේද? මේක තමයි සත්‍ය. හරි. එතකොට තවද දුක්ඛ සත්‍යයේ අර්ථ සතර අතුරින් පීඩනාර්ථයේ ස්වභාවයෙන්ම ප්‍රකාශ වන ආකාරය. දැන් බලන්න දුක්ඛ සත්‍ය කියන තැන අර පීඩනාර්ථය නැත්නම් පීලනාර්ථය. අර අපි කියේ දුක්ඛතාවය කියලා. ඒක ස්වභාවයෙන්ම පෙන්නනවා ඒක. මේකේ තියෙන දුක. දැන් සත්වයක් නැත්නම් අපි හිතුවොත් මේ සංසාරේ යන සත්ව సంతානයක නැත්නම් මනුස්ස సంతානයක් ගත්තා. හොඳටම තේරෙන දෙයක් තමයි දුක දැනෙනකොට දුක දැනෙනවනේ ඇත්තටම. කායික දුක් දැනෙනවා, මානසික දුක් දැනෙනවා. ඒක හොඳටම ප්‍රකට වෙනවා. ඒකෙන් කොච්චර පීඩනයක් පෙළෙන ගතියක් ඇති කරනවද කියලා. ඒක ස්වභාවයෙන්ම ප්‍රකාශ වෙන විදිහ තමයි මේ පීලනාර්ථය කියලා කියන්නේ. ඒ වගේම මේ සම්පින්ඩණය කරන්නා වූ සමුදය සත්‍ය දර්ශනයෙන් දුක්ඛ සත්‍යයේ සංකතාර්ථය දැක්වේ කියලා කියනවා. සම්පින්ඩණය කරන්නා වූ සමුදය සත්‍ය දර්ශනය. මේ සමුදය සත්‍ය දකිනකොට දුකේ ඇතිවීම සංකතාර්ථයේ පේනවා. මොකද අපි සංකත කියලා කිව්වේ මොකද්ද? ප්‍රත්‍ය ඇති විට ප්‍රත්‍යයන්ගෙන් හට ගන්නවා කියන එකනේ සංකත කියලා කිව්වේ. එතකොට මේ ප්‍රත්‍යයන්ගෙන් හට ගන්නව හැටි දකින්නේ කොහොමද? ඒ කියන්නේ දුක කියන එකට ප්‍රත්‍ය වෙන්නේ මොකද්ද? මේ සමුදය කියන එක. එතකොට සමුදය සත්‍ය කවුරු හරි දකිනවා නම්
ඒ දුක්ඛ සත්‍යයේ සංකතාර්ථය තමයි එතෙන්දී හම්බෙන්නේ. මොකද දුක් සමුදය ප්‍රත්‍ය වෙලා තමයි දුක කියන එක හටගන්නේ. එහෙමනම් එතනදී යන ප්‍රත්‍ය දකිනකොට අපිට මේ දුක කියන එකේ සංකතාර්ථය හම්බ වෙනවා. දැන් අපිට පීලනාර්ථය කියන එක බොහොම ස්වභාවයෙන්ම ප්‍රකටවම දැනෙන දෙයක්. නමුත් දැන් සංකතාර්ථය කියන එක කොහොමද හොයාගන්නේ? සංකත කියලා කියන්නේම ප්‍රත්‍යයෙන් සකස් වෙනවා කියන එකනේ. එතකොට මේ දුක කියන එක මොන ප්‍රත්‍යෙන්ද සකස් වෙන්නේ? මේ සමුදය සත්‍යයෙන්. යම් කෙනෙක් දකිනවා නම් මේ සමුදය සත්‍ය කියන එක දකිනවා නම් එයාට තේරෙනවා මේ සමුදය සත්‍ය නිසා තමයි මේ දුක්ඛ සත්‍ය කියන එක සකස් වුනේ. එහෙමනම් දුකේ සංකත බව එයා දකිනවා. ප්‍රත්‍ය වලින් හටගත්ත බව එයා දකිනවා. ඒක තමයි මෙතනද කියන්නේ සම්පින්ඩණය කරන්නා වූ සමුදය සත්‍ය දර්ශනය. මේ සම්පින්ඩණය කරනවා කියන්නේ දුක එකතු කරලා දෙන සමුදය සත්‍ය දකිනවා නම් දුක්ඛ සත්‍යයේ සංකත බව එයාට පේනවා. එතනදී අර ප්‍රත්‍ය යෙදෙන හැටි පේන හින්දා එයාට සංකතාර්ථය පේනවා. ඊළඟට ක්ලේශ සන්තාප රහිත වූ හොඳයි. අපි එකත් බලමු. මෙතනදී කියනවා ක්ලේශ සන්තාප රහිත වූ මාර්ග සත්‍ය දර්ශනයෙන් දුක්ඛ සත්‍යයේ සන්තාපාර්ථය ප්‍රකාශ වේ. දැන් මාර්ග සත්‍ය දකිනකොට කියනවා මේ දුක්ඛ සත්‍යයේ සන්තාපාර්ථය. අපි සන්තාප කියලා කියේ මොකද්ද? මොකද්ද අපි සන්තාප කියන්නේ? තවනාර්ථය. තවනාර්ථය. එතකොට මේ දැවීම තැවීම තියෙන්නේ කෙලෙස් හින්දානේ. කෙලෙස් හින්දා තමයි ඒ දැවීම තැවීම තියෙන්නේ. දැන් කෙලෙස් නසන්නේ මොකෙන්ද? මාර්ග සත්‍යයෙන්. හරි? මාර්ග සත්‍යයෙන් කෙලෙස් නසනවා කියන එක දකිනකොට එතකොට එයාට මේ සන්තාපාර්ථය කියන එක මේ ප්‍රකාශ වෙනවා. ඒක දැන් සන්තාපේ සිද්ධ වෙන්නේම කෙලෙස්ින්ද කෙලෙස් නසන්නේ මාර්ග සත්‍යයෙන් කියලා දකිනකොට එයාට මේ කෙලෙස් නිසා හටගන්න සන්තාපාර්ථය කියන එක එයාට ප්‍රකට වෙනවා. ඊළඟට විපරිණාම ස්වභාවය නැත්තා වූ නිරෝධ සත්‍ය දකිනකොට දුක්ඛ සත්‍යයේ විපරිණාමාර්ථයද ප්‍රකාශ වේ. ඒ කියන්නේ නිරෝධ සත්‍ය කියන නිර්වාණය කියන එකේ විපරිණාමයක් දකින්න බෑනේ. නිර්වාණය කියන එකේ විපරිණාමයක් නැති තැනක් ඒක නේද? නිර්වාණය කියන්නේ තියෙන තැනක් නෙවෙයි. නමුත් ඒකේ අදහස ගත්තාම නිර්වාණය කියලා කියන්නේ සංකත කිසිවක් නැති තැනක්නේ. සංකතයක් ගැන කතා කරන්න බෑ නිර්වාණය ගැන කතා කරනකොට. එතන සංකතයක තමයි විපරිණාම ගතිය තියෙන්නේ. සංකතයක් නම් සකස් වෙච්ච දෙයක් නම් විපරිණාමය වෙනවා. මොකද සංකතයක ලක්ෂණ මොනවද? කොහොමද අපි පාලියෙන් කියන්නේ? උපාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. අන්න හරි. සංකතස්ස සංකත ලක්ෂණානි කියලා නෑ තීනි නේද? කතමානි තීනි. මොකක්ද ඒ තුන කියලා අහනවා. තීනිමානි භික්ඛවේ. තීනිමානි භික්ඛවේ සංකතස්ස සංකත ලක්ෂණානි කියනවා. හරි? මේ භික්ෂුන් වහන්සේලා අතර බුදුහාමුදුරුවෝ කියනවා මේ සංකතයක ලක්ෂණ තුනක් තියෙනවා කියලා. මොනවද ඒ ලක්ෂණ තුන කියනකොට තමයි ශ්‍රීමති මහත්මිය කිව්ව පාඩේ කියන්නේ උප්පාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. එතකොට උප්පාදක ඉපදීමක් පනවනවා. සංකතයක් නම් ඒකේ ඉපදීමක් තියෙනවා. වයෝ පඤ්ඤායති ඒකේ වයක් තියෙනවා. වැය නෙවෙයි වය. වය කියලා කියන්නේ නැතිවීම. අස්තංගමය නැත්නම් වය නැතිවීමක් තියෙනවා. ඒ ඇතිවීමත් නැතිවීමත් අතරතුර තිතස්ස ඒක තමයි තිතිය කියලා කියන්නේ. තිතස්ස අඤ්ඤ තත්තං අන්‍ය තත්වයකටපත් වෙනවා. ඒ කියන්නේ විපරිණාමය වෙනවා. එහෙමනම් මේ නිරෝධ සත්‍ය කියන එක සංකතයක් නෙවෙයි නම් ඒ නිරෝධයේ හට ගැනීමක් නැහැ. නිවනේ හට ගැනීමක් නැහැ. වයක් නැහැ. ඒ අතර තිතියක් නැහැ. වෙනස් වීමක් නැහැ. අන්‍ය තත්වයකටපත් වෙන තිතියක් නැහැ. ඒක නිසා ඒක දකිනකොට නිරෝධ සත්‍ය දකිනකොට දුකේ විපරිණාමාර්ථය ප්‍රකාශ වෙනවා.
ඊළඟට සමුදය සත්‍යය ගත්තාම සමුදය සත්‍ය අර්ථ හතරෙන් කොහොමද බලන්නේ? ආයුහන අර්ථය ස්වභාවයෙන්ම ප්‍රකාශ වෙනවා කියලා කියනවා. මොකද රැස් කියන්නේ තණ්හාව නිසා රැස් කිරීමක් සිද්ධ වෙනවානේ. මොනවද රැස් කරන්නේ තණ්හාව නිසා? ස්කන්ධ රැස් කිරීමක් සිද්ධ වෙනවා. ස්කන්ධයෝ රැස් වෙනවා. හරි එහෙම නැත්නම් කර්ම රැස් වෙනවා. ඒ ආකාරයෙන් රැස් වෙන ගතිය අපිට තේරෙනවා. වස්තු භෝග රැස් වෙනවා. ඒ වගේම කෙලෙස් රැස් වෙනවා. හැම දෙයක්ම රැස් කිරීම ස්වභාවය තමයි මේ සමුදය සත්‍ය තියෙන්නේ. ඊළඟට රෝග දර්ශනයෙන් රෝග නිදානය ප්‍රකාශ වන්නාසේ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් සමුදය සත්‍යයේ නිදානාර්ථය ප්‍රකාශ වේ කියලා කියනවා. එතකොට රෝගය දකිනකොට රෝගය හැදුනේ කොහොමද කියලා දැනගන්නවා වගේ. හරි? එතකොට දුක්ඛ සත්‍ය දකිනකොට සමුදය සත්‍යයේ නිදාන අර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියනවා. ඊළඟට දුක්ඛ සංයෝග රහිත වූ නිරෝධ සත්‍ය දර්ශනයෙන් සමුදය සත්‍යයේ සංයෝගාර්ථය දැක්වේ. දැන් සංයෝගයක් නැත්තම් දුක්ඛ සංයෝගයක් නැත්තම් එතන නිරෝධ සත්‍යයක් තියෙනවා. ඒ නිරෝධ සත්‍ය කියන එක දකින්න කෙනා සමුදය සත්‍ය විසින් මේ සංසාරයේ යොදවන හැටි මේ සංසාර වටේ යොදවන හැටි දකිනවා. එතකොට නිරෝධ සත්‍ය දකිනවා කියන්නේ එතෙන්දී දකිනවා මේ නිරෝධයක් තියෙනවා. ඒ නිරෝධයේ තියෙන්නේ සමුදය නැති තැන. ඒ නිසා සමුදය සත්‍යයේ සංයෝගාර්ථය දකිනවා මේ නිරෝධ සත්‍ය දකිනකොට. ඒකේ ප්‍රතිවිරුද්ධ ගතිය. ඊළඟට සංසාර නිර්යාණ ස්වභාව වූ මාර්ග සත්‍ය දර්ශනයෙන් සමුදය සත්‍යයේ පරිරෝධාර්ථය ප්‍රකාශ වේ. එතකොට මේ මාර්ග සත්‍යයෙන් මේ නිවනට පමුණුවන ස්වභාව වෙච්ච මේ මාර්ග සත්‍ය දකිනකොට සමුදය සත්‍යයේ දුරු වීම ප්‍රකාශ කරන නැත්නම් මේ පරිබෝධ අර්ථය දැනෙනවා කෙනෙකුට. මේක තිබුණොත් තමයි මේ සමුදය අර්ථයේ තියෙනකන් මෙහෙම මේකට පිළියමක් ලෙදෙන්නේ නැහැ. මේ කෙලස් කැපෙන්නේ නැහැ. එහෙමනම් මේ මාර්ග සත්‍ය දකිනකොට සමුදය සත්‍යයේ මේ පරිරෝධ අර්ථය. පරිරෝධ කියන එකේ තේරුම හරියටම කාට හරි කියන්න පුළුවන්? පරිරෝධ. අපි බලමු පොඩ්ඩක් උත්සාහයක් කරලා. ඒ වචනේම හරියට ගන්න පුළුවන් නම් කියලා. පරිරෝධ. ඉන්න තාම එන්නේ. අපි බලමු පාලි වචනයක් තියෙනවා නම් කියලා පරිරෝධ කියලා. නෑ නේද? නෑ. පාලි ඩික්ෂන් රෝධ කියන්නේ මොකක්ද ජයන්ත? රෝධ කියන්නේ? රෝධ කියලා කියන්නේ අවහිරය. ඒක අර පලිබෝධය වගේ තමයි. පරිරෝධ කියලා කියන්නේත් මෙතන පේනව නේද ස්ක්‍රීන් එක? මෙතන කියන්නේ එහෙමයි පේනවා. ඔව්. අවහිරේ වැළැක්වීම, හිර කිරීම. ඒ අර්ථ ආවරණය. එතකොට පරිරෝධ කියලා කියන්නේ මේක නිවන වැළැක්වීම වගේ අදහසක් තමයි පරිරෝධ. අර පලිබෝධ කියන අර්ථයම වගේ තමයි යෙදিলা තියෙන්නේ කියලා තමයි හිතෙන්නේ. හරි පරිරෝගාර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියන මේ මාර්ග සත්‍ය කියන එක දකිනකොට සමුදය සත්‍යයෙන් වෙන බාධාව හොඳට පැහැදිලිව පේනවා. හොඳයි නිරෝධ සත්‍යයේ අර්ථ චතුස්කය අතුරින් සියලුම උපදි පරිත්‍යාග භාවයෙන් නිස්සරණාර්ථ ස්වභාවයෙන් ප්‍රකාශ වන ආකාරය. දැන් මේ නිස්සරණාර්ථය කියලා කියන්නේ අපි කියවනේ මේ වෙන්වීම කියලා. ඒ කියන්නේ කෙලෙසුන්ගෙන් වෙන්වීම මිදීම කියලා කිව්වනේ නේ. ඔව් කෙලෙසුන්ගෙන් මිදීම. එතකොට මෙතන මේ මොකද මේ උපදි පරිත්‍යාග භාවය කියලා කියන්නේ මොනවද මේ උපදි කියලා කියන්නේ? උපදි වර්ග කීයක් තියෙනවද?
හතරක් තියෙනවනේ. කියන්නේ චන්ද්‍රප්‍රේස් මහත්මිය කියන්නේ මොනවද තියෙන්නේ? කාය උපදි චිත්ත කාය නෑ. කාම උපදී, ක්ලේශ උපදී, කන්ද උපදී, අபிසංස්කාර උපදී. අන්න හරි. කාම උපදී, ක්ලේශ උපදී, කන්ද උපදී, අபிසංස්කාර උපදී. කන්ද උපදී, අபிසංස්කාර උපදී නේද? ඔව්. එතකොට කාම උපදී කියලා කියන්නේ කාමච්ඡන්දය වගේ කාම නිසා ඇතිවෙන, ක්ලේශ කියලා කියන්නේ කෙලෙස් 1500, කන්ද උපදිය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය, අபிසංස්කරණ උපදිය කියලා කියන්නේ සංස්කාර රැස් කිරීම. එතකොට අපි අහලා තියෙන වචන දෙකක් මේ නිර්වාණ ධාතුව නැත්තම් අරහත්ත්වයේ පිළිබඳ එකක් තමයි සෝපදිශේෂ නිර්වාණය, අනුපදිශේෂ නිර්වාණය කියලා. ඒකත් අහලා තියෙනව නේද? එතකොට සෝපදිශේෂ නිර්වාණය කියන්නේ මොකද්ද? උපදී සහිතව නිවනටපත් වීම. ඒ කියන්නේ ස්කන්ධ පංචකය සහිතව නිර්වාණය අවබෝධ කිරීම. අනුපාදිශේෂ කිව්වහම පිරිනිවන් පෑම. ඔව්. එතකොට අන්න හරි. එතකොට ස්කන්ධ උපදී නැති වෙනකොට, ඒ කියන්නේ ස්කන්ධ උපදී සහිතව, ඒ කියන්නේ අපි හිතමුකෝ යම් කිසි ආර්යයන් වහන්සේ කෙනෙක් අරහත් මාර්ගයට පත් වුණාට පස්සේ අරහත් ඵලයට පත් වෙනවනේ. අපි එතනට කියනවා විශේෂයෙන්ම අරහත් මාර්ගයේදී අපි කියනවා ඒ ස්කන්ධ උපදී සහිතව තමයි ඊතුරු උපදීන් තමයි ප්‍රහාණය කරන්නේ. ඒ කියන්නේ කාම උපදී ප්‍රහාණය වෙනවා, ඊට පස්සේ ක්ලේශ උපදී ප්‍රහාණය වෙනවා, ඊට පස්සේ අபிසංකාර උපදී ප්‍රහාණය වෙනවා. හැබැයි කන්ද උපදී ඉතුරු වෙනවා. සමාන. ඒකින්ද අපි කියනවා සෞපදිශායස නිර්වාණය කියලා. එතකොට අනුපදිශේෂ කියලා කියන්නේ කිසිම ස්කන්ධයක් ඉතුරු, කිසිම උපදියක් ඉතුරු නැතුව නිර්වාණය කරන තැනට කියනවා අනුපදිශේෂ නිර්වාණය කියලා. එතකොට ඒ වගේ දැන් මේ උපදී පරිත්‍යාග භාවයෙන් කියලා කියන්නේ මේ උපදීන් තමයි මෙතනදී නිරෝධයේදී නැසෙන්නේ. හරි? උපදීන් නැසෙන මොන උපදීද? කාම උපදී, ක්ලේශ උපදී, ඊට පස්සේ අபிසංකාර උපදී කියන ඒවා මේ මාර්ගය ලබනකොට ඒ ටික නැති වෙනවා. ඒ ටික දුර වෙනවා මාර්ගසිතේම. ඊට පස්සේ ඒ රහත් ඵලයටපත් වෙනවා කියන. එතකොට උපදීන් තුනක්ම ප්‍රහාණය කරලා ඉවරයි. අවසාන වශයෙන් ස්කන්ධ උපදී ටික තියෙන ඒක අවසානයේ ඒ సంతානේ, ඒ කියන්නේ ඒ සංසාරේ ඉවර වෙනකොට රහතන් වහන්සේගේ චුති චිත්තේ වෙනකොට ඒ ස්කන්ධ උපදී ටිකත් ඉවර වෙනවා. එතකොට මේ උපදී පරිත්‍යාග කරනවා කියලා කියන්නේ එතකොට රහත් වෙන අවස්ථාවේදී අර උපදී ටික අයින් කරන එක තමයි උපදී පරිත්‍යාග කියලා කියන්නේ. එතකොට එතනදී නිස්සරණාර්ථයෙන් කෙලෙසුන්ගෙන් මිදීම අර්ථයෙන් තමයි මේ නිරෝධ සත්‍යයේ නිස්සරණාර්ථය කියලා කියන්නේ. ඊළඟට අවිවේකී වූ සමුදය සත්‍ය දර්ශනය නිරෝධ සත්‍යයේ විවේකාර්ථය. සමුදය සත්‍ය කියන එක ඇත්තටම හරිම අවිවේකී. දැන් බලන්න අපිට උනත් යම් දේවල් කරන්න ඕනේ කියලා හිතනකොට හිතත් අවිවේකී වෙනවනේ. එතකොට දැන් කෙලෙස් වලින් මේ හිත අවිවේකී වෙනකොට විශේෂයෙන් සමුදයෙන්, ඒ කියන්නේ ලෝභ කියන්නේ මේ හොඳට පවත්වා ගැනීමට තියෙන ඕනකමනේ. ඒකෙන් නිදහස් වෙනකොට තමයි මේ විවේකය කියන එක මතුවෙන්නේ. ඉතින් අර අවිවේකී වූ සමුදය සත්‍ය දකිනකොට නිරෝධ සත්‍යයේ විවේකාර්ථය හොඳට පැහැදිලි වෙනවා. ඒක මම හිතනවා හුඟක් අයට නිතරම තේරෙන දෙයක් තමයි. මොකද වෙන එකක් තියා අපි නිරන්තරයෙන්ම ලෙඩ රෝගයක් හැදුනත් වැස්සත් පෑවුවත් රැකියාවලට යන්න වෙන අවස්ථාවලට තේරෙනවා නේද කොච්චර දුකක් විඳිනවද මේ කියලා. මේ වගේ නැත්තම් කොච්චරක් හොඳයිද කියලා විවේකයක් තියෙනවනේ කියලා හිතෙනවනේ. අන්න ඒ වගේ මෙතනදිත් මේ සමුදය කියන එක දකිනකොට නිරෝධයේ තියෙන විවේකාර්ථය මතුවෙනවා කියලා කියන්නේ. ශ්‍රීමති මහත්මිය අපි මේ අසංඛත අර්ථයෙන් පස්සේ අසංඛත අමුතු කතා කරලා ඔබතුමිය මතු කරපු කරුණට යමු. දුක්ඛ සත්‍ය පිළිබඳව නේද? මෙතෙන්දී නිවන් ලැබීමට හේතු වූද ප්‍රත්‍යාදීන්
වට ඇති මාර්ග සත්‍යයේ සංකත භාවයේ දර්ශනයෙන් ප්‍රති රහිත වූ නිරෝධ සත්‍යයේ අසංකතාර්ථය ප්‍රකාශ වේ. නිවන් ලැබීමට හේතු වූද ප්‍රත්‍යාදීන වට ඇති මාර්ග සත්‍යයේ සංකත භාවයේ මේ ප්‍රත්‍යාදීන වට කියන්නේ මොකද්ද? ඇති සත්‍යයේ සංකත භාවයේ දර්ශනයෙන් ප්‍රතිස්රහිත වූ නිරෝධ සත්‍යයේ අසංකතාර්ථය ප්‍රකාශය. දැන් මේ මාර්ග සත්‍යයේ තියෙන සංකත භාවයක්. මාර්ග සත්‍ය කිව්වහම ඒක සංකතයි. මාර්ග සිත් තුළ ඉඳන චෛතසික ගත්තාම ඒක ප්‍රත්‍ය සහිතයි. දැන් බලන්න සිතට ඒ චෛතසික ධර්මය ප්‍රත්‍ය වෙනවා. චෛතසික ධර්ම සිතට ප්‍රත්‍ය වෙනවා. ඒ වගේම වෙනත් නොයෙකුත් ප්‍රත්‍ය ලැබෙනවා. අනන්තර ප්‍රත්‍ය ලැබෙනවා. ඒ වගේ නොයෙකුත් ප්‍රත්‍ය ලැබිලා තමයි මාර්ගසිත කියන එක ඇති වෙන්නේ. හැබැයි ඒක නිවන් ලැබීමට හේතුවක් වෙනවා. නිවන් ලැබීමට හේතුවක් වුණත් මේ මාර්ග සත්‍ය කියන එක සංකතයි. ඒ කියන්නේ ඒකට හේතු යෙදිලා තමයි ඒක ඇති වෙලා තියෙන්නේ. නමුත් දැන් නිරෝධය කියන එක එහෙම හේතු නොයෙදී හේතු යෙදෙන්නේ නැතු ධර්මයක්. අන්න ඒක ප්‍රත්‍ය වෙනවා මේ හේතු ඇතුවත් මෙච්චර උත්කෘෂ්ඨ වෙච්ච මාර්ග සත්‍ය වුණත් සංකතයි. ඒක දකිනකොට මේ නිවනේ තියෙන අසංකතාර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියනවා. ඊළඟට මරණ ස්වභාවය ඇති බැවින් නස්නා වූ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් අමරණ ස්වභාවය වූ නිරෝධ සත්‍යයේ අමූර්තාර්ථය ප්‍රකාශ වේ. දැන් මරණ ස්වභාවය ඇති බැවින් නස්නා වූ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් අමරණ ස්වභාවය වූ නිරෝධ සත්‍යයේ අමූර්තාර්ථය ප්‍රකාශ වේ කියලා කියනවා. මරණ ස්වභාවය ඇති බැවින් නස්නා වූ දුක්ඛ සත්‍ය දර්ශනය මරණ ස්වභාවය ඇති බැවින් නස්නා වූ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් අමරණ ස්වභාවය වූ නිරෝධ සත්‍යයේ අමූර්තාර්ථය ප්‍රකාශය. මේක කොහොමද විස්තර කරන්නේ? කාට හරි පුළුවන්ද විස්තර කරන්න? විස්තර කරන්න දන්නේ අර මතක් වුණා වාක්‍ය නම් නත්ති ජාතස්ස අමරණං කිය. දුක්ඛ සත්‍ය අවබෝධයෙන් මරණ ස්වභාවය නසනවා කියන එකද මහත්තයා? දුක්ඛ සත්‍ය දර්ශනය වීමත් සමග මරණයටපත් වීම නසන නිසා අමරණ ස්වභාවයටපත් වෙන නිසා කියලා එහෙමද කියන්නේ? ඒ වගේ අදහසක් තමයි තියෙන්නේ නේද? ඔව්. තව කාට හරි තියෙනවද අදහසක් මේක? මහත්මයා සෝවාන් ඵලයටපත් වුණ කෙනාම මරණය එහෙමද? නෑ. සෝවාන් ස්වභාවයෙන් මරණය නැති කරන්නේ නැහැ නේද? රහත් භාවය ගැන කියන්නේ නේද? ඔව්. කොහොමද මෙතන කියන්නේ මේ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් තමයි අමරණ ස්වභාවය වූ නිරෝධ සත්‍ය පේන්නේ කියලා. ඒ කියන්නේ ඇත්තටම මෙතනදී තේරෙන විදිහට දැන් මරණය කියන එක ලොකම දුකක්නේ. මරණය කියන එක තමයි දැන් හැමෝම ওই පොඩි දේවල් වලට බය වෙනවා වගේ නෙවෙයි මරණයට තියෙන බය. මරණයට කවුරුත් බයයිනේ. කියන කවුරුත් බය කියන පෘථග්ජන මනසක් ගත්තාම මරණය තමයි ලොකුම බයගෙන දෙන්නේ නේ. මරණ බය කියලා කියන්නේ. එතකොට ඒ දුක දකිනකොට මරණ දුකත් ඇත්තම දුක්ඛ සත්‍යම කොටසක් නේද? ඒ දුක්ඛ සත්‍යයි මරණයයි ඒ ස්වභාවය දකිනකොට මේ මරණයක් නැති ස්වභාවය වූ නිරෝධ සත්‍ය කියන එකේ ඒ නොමරණ ගතිය අමූර්තාර්ථය ප්‍රකාශ වෙනවා වගේ හැඟීමක් තමයි තියෙන්නේ. මේක විවිධ විදිහට ගලපලා අදහස් ගන්න පුළුවන් වෙයි. නමුත් පොදුවේ කියනකොට ওই විදිහේ දෙයක් තමයි මෙතෙන්දී මතු කරන්න පුළුවන්කම තියෙන්නේ. තමන් තේරුම් ගන්න තමන්ට තේරෙන විදිහට මේක කොයි විදිහටද මේ කියලා තියෙන්නේ කියලා. දුක්ඛ පිරිසිදු දකින්නවා කියන එක වෙන්නේ නැති නේද ජයත් මහත්තයා?
ඔව් දුක දුක පිළිසිඳ දුක ඒ වගේ එකක් තමයි. ඒ වගේ එකක් තමයි. දැන් ඒ කියන්නේ දුක්ඛ සත්‍යයෙන් මරණ ස්වභාවය දැర్శණය වුණාම අමරණ ස්වභාවය. ඒ කියන්නේ දුක පිළිසිඳ දැක්කනම් සමුදය ප්‍රහාණය වෙනවා කියන්නේ හතරම එකටනේ එනවා කිව්වේ නේද මහත්තයා? ඔව් ඔව් හතරම එකට එන්නේ ඇත්තටම ඔව් ඒක හින්දා තමයි ඒකයි වෙන්නේ. දුක පිළිසින් දක්නකොට සමුදය ප්‍රහාණය වෙනවා, නිරෝධය සාක්ෂාත් වෙනවා, මාර්ගය වැඩෙනවා. ඔව් අන්න ඒක හරි. තමයි. එතකොට මෙතෙන්දි කියන මේ මාර්ග සත්‍යයේ අර්ථ චතුෂ්කයේ අතරින් සංසාරයෙන් නිදහස් වෙනවා කියන එක තමයි මේ නීයානාර්ථය කියන එක ස්වභාවයෙන්ම ප්‍රකාශ වෙන විදිය. සංසාර දුකින් මිදෙනවයි කියන එකනේ. ඒ නැත්නම් සංසාරයෙන් නිදහස් වෙනවා කියන එක තමයි නීර්යානාර්ථය කියලා කියන්නේ. නෛර්යානාර්ථය කියලා. එතකොට ඊළඟට සමුදය සත්‍ය දර්ශනයෙන් නිර්වාණ අධිගමයට මේ දැන් සමුදය සත්‍ය දකින්න එක නිර්වාණ අධිගමයට හේතු නොවේ කියලා කියනවා. හරි? ප්‍රහාණය කරන්න ඕනේ නේද? සමුදය ප්‍රහාණය කිරීම තමයි නිර්වාණ අධිගමයට හේතු වෙන්නේ නේද? මේ මාර්ගය වනාහි නිර්වාණ අධිගමයට හේතු වේයයි මාර්ග සත්‍යයේ හේත්වර්ථය ප්‍රයත්. දැන් මෙතනදී කියනවා සමුදය සත්‍ය දැක්කා කියලා සමුදය සත්‍ය දැක්කම මොකද්ද මතුවෙන්නේ? දුක්ඛ සත්‍ය. දුක්ඛ සත්‍ය දුකට හේතු වෙන දුකට සමුදය. හේතු වෙන්නේ. මේකයි දුකට හේතු වෙන්නේ කියලා දුක්ඛ සත්‍ය තමයි තේරුම් ගන්න. හැබැයි දැන් මේ මාර්ග සත්‍ය දකිනකොට මේ මාර්ග සත්‍ය තමයි නිර්වාණයට හේතු වෙන්නේ කියලා එතකොට මේ හේතු අර්ථය දකින. සමාන. ඊළඟට කියනවා සූක්ෂම රූප දර්ශනයෙන් චක්ෂුහුගේ දර්ශනය ප්‍රකාශ වන්නාසේ. කියන්නේ බොහොම සූක්ෂම වෙච්ච රූපය දකිනකොට එහි ඒ පේනවයි කියලා ප්‍රකාශ වෙනවානේ. ඒ වගේ මෙතන මේ සූක්ෂම රූප කියලා කියන අර අපි සුකුම රූප කියන එක නෙවෙයි. හරි? ඒ වගේ මේ පරම ගම්බීර වූ අතිසූක්ෂම වූ දූරදර්ශ වූ නිරෝධ සත්‍ය දකිනකොට මාර්ග සත්‍යයෙන් මේ දර්ශනාර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියනවා. නිරෝධ සත්‍ය දකිනකොට මේ මාර්ග සත්‍යයේ දර්ශනාර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියනවා. ඊළඟට නානා රෝගාර්ථ වූ කෘපණ කියලා තියෙන කෘෂණද දන්නේ. ජන දර්ශනයෙන් ඉසුරුමත් කෘෂණ වෙන්න ඇති නේද? ඔව් කෘෂණ ජන දර්ශනයෙන් ඉසුරුමත් ජනයාගේ ඕදාර්ය ප්‍රකාශ වන්නාසේ දුක්ඛ සත්‍ය දර්ශනයෙන් මාර්ග සත්‍යයේ අධිපත්‍යාර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියන්නේ. දැන් ගොඩාක් ලෙඩ හැදිලා ඉන්න බොහොම කැහැටු ගහිච්ච නැත්තම් බොහොම දුකටපත් වෙච්ච ධනයා දර්ශනය වෙනකොට ඉසුරුමත් ජනයාගේ තියෙන ඔදතෙද අපිට පේනවනේ. ඒ වගේ දුක්ඛ සත්‍ය දර්ශනය වෙනකොට මාර්ග සත්‍යයේ තියෙන අධිපති අර්ථය ප්‍රකාශ වෙනවා කියලා කියනවා. දුක්ඛ සත්‍ය දකිනකොට ඒ දුක නැති කරන්නා වූ මාර්ගය කියන මාර්ගයේ තියෙන අධිපතිභාවය. ඒ කියන්නේ කෙලෙස් සතුරන් නසනවා කියලා කියන්නේ ලොකු අධිපතිභාවයක් තියෙන්න ඕනේ. අන්න ඒ අධිපතිභාවයේ ප්‍රකාශ වෙන්නේ මේ දුක්ඛ සත්‍ය කියන ඒ කෙලෙස් නිසා ඒ හටගන්නා දුක දකිනකොට. එතකොට ශ්‍රීමති මහත්මිය යමක් කිව්ව නේද අපි පොඩ්ඩක් සාකච්ඡා කරමු කියලා. අවස්ථාවක් තියෙනවද? එහෙමයි මහත්තයා ඇත්තටම මේ භාවනා කරන පිරිසක් නිසා මම හිතුවේ අර රේරුකාණි චන්දිමල ගෞරවනීය ස්වාමින්වහන්සේගේ දුක් මේ චතුරාර්ය සත්‍ය පොතේ දුක ගැන තියෙනවා ඒටිය පොඩ්ඩක් මම මේ වචන ටික විතරක් කිව්වොත් හොඳයි කියලා හිතුණා. ඒක අපිට පෙන්වන්න පුළුවන්ද? ආනේ මම පොත ගත්තේ නෑනේ. මගේ ළඟ ප්‍රති මහත්මිය මට මතක් ඔයා මේ වචන ටික නිතරම මේ වචන ටික ගැන අපිට අර කියන්නේ මේ අර භාවනා පොතේ හොඳට මේ වචන ටික ගැන කියලා තියෙනවා නේද? භාවනා පොතේ භාවනා එක පොතේ භාවනා එක පොතේ ওই වචන නෙමෙයි උන්වහන්සේ කියන්නේ මේ විදර්ශනාවට නැංවීම නේද? ඔයා අර හැමදා ඉවර වෙලා පින් දෙනවා. ඔව් උන්වහන්සේ හැම දේශනාවම මේ විදර්ශනාවෙන් පස්සේ කියනවා. ඔව්. ඒක දෝනේ මම මේ භාවනා පොත මම අරන් තියනවා මෙතන. නෑ මහත්මයා ඒක නෙමෙයි මම කිව්වේ දුක්ඛ සත්‍ය කියනකොට දුක පිරිසිඳ දකින්නවා කියනකොට දුකේ ප්‍රභේද වගේක් අන්න ඒ ටික. කියන්නේ. චතුරාර්ය සත්‍ය පොතේ 79 පිටුවේ ඒක මේ
තියෙනවා මේ ජාති දුක කියලා. මේ දුක කියන එක දුක්ඛ දුක්ඛය, විපරිණාම දුක්ඛය, සංස්කාර දුක්ඛය, පටිච්චන්න දුක්ඛය, අපපටිච්චන්න දුක්ඛය, පර්යාය දුක්ඛය, නිෂ්පර්යාය දුක්ඛය කියලා අනේකාකාර වෙනවා කියලා. එතකොට මම ඒ යම්තම් ඒවෙන් පැහැදිලි කරගෙන යන්නම් කියාගෙන දුක්ඛ දුක්ඛය කියලා කිව්වේ ඉස්සරදය කං කැක්කුම දත් කැක්කුම ආදී මේ වේදනාව. ඒවා ප්‍රිය වස්තු විනාශයෙන් සිතෙහි හටගන්න ඒවට කියනවා දුක්ඛ දුක්ඛය කියලා. ඒ කියන්නේ ඒක දෝමනස්සයත් එක්ක නේද? දුක්ඛයි දෝමනස් දෙකම එක ඇති වෙන එක. එහෙමයි. ඊළඟට සුඛ වේදනාව හේවත් සිත කය දෙකෙහි හටගන්නා සුවය නැති වී යාමෙන් වෙන දුකට කියනවා විපරිණාම දුක්ඛය කියලා. අර පෙරලෙන්නේ එක වෙලාවකට සැප එක වෙලාවකට දුක. ඒ වගේ සිත කය දෙකෙහි හටගන්නා සුවය නැති වී යාමෙන් දුක් වන බැවින් විපරිණාම දුක්ඛය. සමාවෙන් ශ්‍රීමති මහත්මිය පිටුව කීයද කිව්වේ? පිටුව 79 දැන් කියවන්නේ 80. ඔබතුමියට පුළුවන් ද දාන්න? ඔව් මං අරගත්තාම දාන්න. මං තාම පොත ගත්තා. පිටුව පෙරලා ගත්තාම මං කියන්නේ. 80. මං ඉන්නද? ආයෙන විනාඩියක් ඉන්න ශ්‍රීමති මහත්මිය මම මේ පිටුව හොයනවා. ඇති ඇත්තටම නම් ඒ වුණාට වා කිය. නෑ මේ ෂෙයා කරන්න කියපු නිසා මම බැලුවේ. ඒ කියන්නේ මට හිතුණා මහත්තයා භාවනාවකට ඕන වෙනවනේ කියලා ඒකයි. ඔව් අනිවාර්යයෙන්ම. දුක්ඛ දුක්ඛය, විපරිණාම දුක්ඛය, සංස්කාර දුක්ඛය කියලා අපි කතා වෙනවනේ. ඔව්. මේ බලන්න මේකද කියලා මේ පොත නම් මේක වෙන්න ඕනේ. 90 විතර දාලා බලමු. ඔව් දාලා බලන්න දුක්ඛාර සත්‍යයේ ද්වාදසාකාරය කියන එක. ඔය 97 ඉන්නේ මම. මේක දුක්ඛ සමුදාය සත්‍ය. දුක්ඛාර මේකනේ. බලන්න දුක්ඛ සත්‍ය ශ්‍රීමති මහත්මිය කිව්වේ 79 නේද? පිටුව. ඔව් මගේ පොතේ මම පොතනේ PDF නෙමෙයිනේ 79 ලක්ෂණතිය 94. ඕකේ තමයි තියෙන්නේ. ඒ තියෙන්නේ. අනු 4 එහෙමද? මේ 79 කිව්වේ? ඔව් ඒකේ නැද්ද? 80 නෑ. එහෙමනම් මේ තියෙන පීරනට්ටෝ සංකාත ඒක නෙමෙයිද? බලන්න ඒ පිටු වෙනස් පොත්වල prints වෙනස් නේද? මේකේ පටුනකුත් නැහැනේ. පටුනක් නෑ නේද? තියෙනවා. මෙතන තියෙනවා. මෙතන මේ අන්න දුක්ඛ සත්‍ය ගැන තියෙනවා. 43 ගහන්න කියලා 43 නෑ ඒක පරණ හැටි සමහරට. ඔක පරණ පුතක්ද දන්නේ නේද? එතනින් තමයි පටන් ගන්නේ 43. ඔව්. දුක්ඛාර සත්‍යයේ ද්වාදසාකාරය ඔය තියෙන්නේ. ඔය අන්න ඒක ගන්න ඕනේ. 79 ඔය තියෙන්නේ මහත්මිය? 79. ඒතර අපි ගහලා බලමු එන 82ක් විතර බලන්න. ඒ කරුණු අපි ඉස්සර ඉගෙන ගත්ත මහත්යට මතක් වෙයි කියනකොට මේ වැඩි ප්‍රකට නැති නිසායි මං හිතුවේ මේ කියන්න. හොඳයි ඒක අපි මතු කරගන්න එක හොඳයි ඇත්තටම. මේකද දැන් හරියද? තව ටිකක් උඩට තව උඩට යන්න. තව උඩ. අවේට යන්න ඕනේ. පටන් ගන්නම තැන ද්වාදසාකාරය. තව උඩ 79 නේ තව උඩ. අන්න හරි. දැන් තව චුට්ටක් උඩට. ඔන්න ඔතන මං කිව්වේ. නෑ. තව ටික උඩට තව පහළට යන්න. ඊළඟ පිටුව. පහළ ඊළඟ පිටුව. නෑ ඔතන උඩ පොඩ්ඩක් උඩ. පහළ. පොඩ්ඩක් උස්සන්න බලන්න. අන්න එහෙම. අන්න හරි. ඔව්. තව ටිකක්. තව ගන්න. ඔය තියෙන මං කියවපු ටික ඔය තියෙන. උඩට යන්න. නෑ. ඔය තියෙන ඔතන ඒ 12. එහෙනම් එතන ඉඳලාම කියමු. මහත්තයා කියනවද එහෙනම්? නෑ ඔබතුමී කියන්නේ. කියන්න ශ්‍රීමති මහත්මිය මම කෙපොත ගෙනියන්න ඕන. පිටකයත් එක්ක තමයි ස්වාමීන් වහන්සේ අරන් තියෙන්නේ සත්‍ය විභංග සූත්‍රයයි. එතකොට දුක්ඛාර සත්‍ය දැක්වෙන පාඨයේදී කියනවා 11ක්. මේක ජාති, ජරා, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස, උපායාස, අප්‍රිය සංප්‍රයෝගය, ප්‍රිය විප්‍රයෝගය, කැමැති දෑ නොලැබීම, පංච උපාදානස්කන්ධ දුක්ඛය කියන මේ 12 තමයි දුක්ඛාර සත්‍ය බව කිව්වේ. ඊළඟට ජාති දුක කියන එකෙන් අදහස් කරන්නේ
පිළිසිඳ ගැනීමේ පටන් බිහිවීම දක්වා තියෙන සත්වයන්ගේ දුක. ප්‍රතිසන්දි ක්ෂණයේ ඉඳලා පහළ වෙන ස්කන්ධ දුක. ඔන්නෝක තමයි මම කිව්වේ දුක්ඛය කියන එක. දුක්ඛ දුක්ඛය, විපරිණාම දුක්ඛය, සංස්කාර දුක්ඛය, පටිච්චන්න දුක්ඛය, අපටිච්චන්න දුක්ඛය, පර්යාය දුක්ඛය, නිෂ්පර්යාය දුක්ඛය කියලා අනේකාකාර වෙනවා. එතකොට හිස රදය, කන් කැක්කුම, දත් කැක්කුම යනාදී ශරීරයේ හටගන්න වේදනාවෝද ප්‍රිය වස්තු විනාශයෙන් හටගන්න වේදනාවද දුක්ඛ දුක්ඛය කියලා කියනවා. ඒක දුක්ඛ දුක්ඛය. ඊළඟට සුඛ වේදනාව. හිතේ, කයේ දෙකෙහිම හටගන්නා සුවය නැතිවීමෙන් නැති වෙන දුක විපරිණාම දුක්ඛය කියනවා. ඊළඟට ඊතුරු අවශේෂ ත්‍රිභූමික සංස්කාරයන්ගේ උදේවය දෙකෙන් ඉපදීම බිඳීම දෙකෙන් පීඩිත වෙන බව සංස්කාර දුක්ඛය. ඊළඟට කන් කැක්කුම, දත් කැක්කුම රාගය නිසා වන තැවීම, ද්වේෂය නිසා වන තැවීම ආදිය කියන්න බෑ කාටවත්. ඒකට හේතුවකුත් පේන්නේ නැහැ. ඒක නිසා ඒක වැහුණු නිසා පටිච්චන්න දුක කියලා කියනවා. ඊළඟ එක කියනවා අපටිච්චන්න දුක කියලා. කඩුවෙන් මේ පිහි වලින් කැපීමෙන් ගහගෙන දඬු මුගුරු වලින් අපිට පේනවා මේ දුක ඇති වෙච්ච හැටි. ඒකට කියනවා අපටිච්චන්න දුක්ඛය කියලා. ඒක ප්‍රකටයි කියන එක තමයි තේරුම. ඊළඟට මේ දුක්ඛ දුක්ඛය හැර ඊතුරු ජාත්‍යාදී සියල්ලම දුක් වලට වස්තු වෙන බැවින් පර්යාය දුක කියනවා. දුක්ඛ දුක්ඛයට නිෂ්පර්යාය දුක කියනවා. ඊළඟට තියෙනවා ජාති දුක කියන එක මේ පිළිසිඳ ගැනීමේ ඉඳලා මිනිස්සෙකුට තියෙන දුක. ඒ කියන්නේ නරකාදී සතර අපායෙහි ඇති දුකක් තියෙනවා නම් ඒ දුක සුගතියෙහි ගර්භාවක්‍රාන්ති මූලික දුක ආදී වශයෙන් ඒ දුක තියෙනවා කියලා. දුක ඒ දුක ඉපදුනේ නැත්නම් වෙන්නේ නැහැ. ඉපදීම නිසාමයි ඇති වෙන්නේ කියලා. ඒ කියන්නේ ඒ ගර්භයකදී ඒ කලලය විඳින දුක තමයි ඔය ගර්භාවක්‍රාන්ති මූලික දුක්ඛය කියලා කියන්නේ. දැන් ඒක විස්තර කරනවා. මව් කුසක උපදින්නා වූ සත්වයා උපදිනුයේ පියුම් ගැබක හෝ රන් කරඬුවක හෝ රිදී කරඬුවක නොවේ. ඒ කියන්නේ පිරිසිදු හොඳ තැනක නෙමෙයි උපදින්නේ, සුව පහසු තැනක නෙමෙයි කියලා කියනවා. ඔහු පක්වාශයේ මතුයෙහි ආමාශය යට අතුණු වැටි පිටකටු දෙකට අතරෙහි වූ අතිශයින් අවහිර වූ ලෝකාන්තරික නරකයකසේ අඳුරු ගූත නරකයේසේ පිළිකුල්ලු පරම දුර්ගන්ධ වාතයෙන් පිරුණා වූ මව් කුස වැසිකිලි වලක උපදනා පණුවෙකුසේ උපදින්නේය. ඉක්බිති ඔහු දසමසක් මුළුල්ලෙහි මව් කුස තුලම උෂ්ණයෙන් පැසෙමින් අත්පා සැකිලීම් දිගු කිරීම වලින් තොරව මහත් දුකක් විඳින්නේය. මෙය ගර්භාවක්‍රාන්ති මූලක දුක්ඛයයි. ඊළඟට ඔහු මව හිඳ ගන්නා වූද, නැකිටින්නා වූද, යන්නා වූද, නොයෙක් වැඩ කරන්නා වූද කාලයන්හි රාසොඬෙකු අතට අසූ එළු පැටියෙකු මෙන්ද, අහිකුන්ටිකයෙකු අතටපත් වූ සර්පයෙකු මෙන්ද පොඩි වන්නේය, තැලෙන්නේය. ඔහු මව ඇල්දිය බීගත් කල්හි ලෝකාන්තරික නරකයට වැටුණකු මෙන්ද, මව උණුප්පැන් බී කල්හි ගිනි කබලකට වැටුණකු මෙන්ද, මව ලුණු ඇඹුල් කෑ කල්හි කැපෙන ලුණු දිය ඇති වේතරණි නරකයට දමනු ලැබුවෙකු මෙන්ද වන්නේය. මෙය ගර්භ පරිහරණ මූලක දුක්ඛයයි. ගැබ් මුලා වූ මවට අතිශයින් මුර්ධු ස්ථානයන්හි වෙදුන් විසින් සැත්කම් කිරීම ආදියෙන් වන්නා වූ මහත් රිදීම ගර්භ විපත්ති මූලක දුක්ඛයයි. දරුවා බිහිවන කල්හි මව් කුස තුලම හටගන්නා වූ කර්මජ වාතයෙන් ලදරුවාගේ ශරීරය හිස යටිකුරු කොට යෝනිමුඛයට වැටෙනසේ පෙරලෙන කල්හි පර්වතයකින් හෙළනු ලැබුවකුට මෙන් මහත් දුකක් වන්නේය. අති සම්බාධ වූ යෝනිමුඛයෙන් නික්මෙන කල්හි සංඝාත නරකයෙහි පෙරලෙන පර්වත දෙකකට අසූ නිරිසතුන්ට වන්නා වූ දුකකට බඳු මහත් දුකක් වන්නේය. මෙය විජායන මූලක දුක්ඛයයි. ඒ කියන්නේ බිහි වෙන වෙලාවේ දරුවා විඳින දුක. මව් කුසින් බිහි වූ ලදරුවාහට එක්කෙනෙහිම නාවා පිරිසිදු කරන කල්හි අලුත හත්ගත් වනයකට ලුණුලා කොස්සකින් උලන කල්හි මෙන් මහත් දුකක් වන්නේය. මෙය වහිර් නිෂ්ක්‍රමණ මූලක දුක්ඛයයි. සමහර තැන්වල බහිර් නිෂ්ක්‍රමණ කියලාත් තියෙනවා. ඊට පස්සේ ඉපිද වැඩි වුණාට පස්සේ ලොකු මහත් වුණාට පස්සේ සියදිවි නසා ගන්න අය, මිත්‍යාවෘත සමාදානෙන් අවුවැහි සිටීම්, කටු ඇතිරිලි වල හිඳීම් ආදී කරන අයට උපදින දුක ආත්මෝපක්‍රම මූලක දුක්ඛය. ඊළඟට අනුන්ගෙන් උපදවන දුකට කියනවා අනුන් කැපීම් කෙටීම් වලින්
පරෝපක්‍රම මූලක දුක්ඛය කියලා. මේ සියලුම දුක ජාති දුක කියලා කියනවා. අනිත් ටික මහත්තයා කියාගන්න පුළුවන් නේද? දැන් වෙලාවත් ඉවරයිනේ. කියන්න ඕන දේවල්. ඔව් අපේ වෙලාව නම් ඉවර වීගෙන යනවා නේද? අපි අනිත් දවස් ටිකක් ආපහු කතා කරමු මේ ගැන. අනිත් දවසේ කතා කරමු. මේක ඉතින් දැනගන්න එකනේ අපිට ඕන කරන්නේත් මේ ගැන ඉගෙන ගන්න එකනේ. එහෙමයි මහත්තයා. මතකද ඔබතුමාට අපි කලකට ඉස්සර දුක්ඛ සත්‍ය මේ පිරිසිඳ දකින්න ඕන කියලා ඔයගේ කරා කතා කරා. ඔව් ඔව් ඒක තමයි. ඒක තමයි. හොඳයි. මේ කොහොම පින් ශ්‍රීමති මහත්මිය එහෙනම් අපි අද දවසට අපි කොතනද එතකොට මේ පොතේ නැවැත්තුවේ මම මේක අයින් කරන්න. අපි ඇත්තටම නැවැත්තුවේ 474 නේද? ඔව් 74ත් අර වචන බෙදෙන තැන තමයි අපි නැවැත්තුවේ. දුක්ඛ කියන එක දු කියන පරිරෝධ ඒ ටික කරා. අපි 475 කරා මහත්තයා. 475 වෙනකම් කරා. 475 අවසාන ඡේදයේ තමයි තියෙන අර වචන බින්දින තැන. ශ්‍රීමති මහත්මයා ඔයා භාවනා පුතත් බලලා ඒකිනුත් අරගෙන හොඳට පැහැදිලි කරලා දෙන්න. ඔව් ඒක තමයි. අපි ඊළඟ දවසෙත් ඒක පොඩ්ඩක් සාකච්ඡා කරමු. ඒක විස්තර නෑ මහත්මිය. ඒකේ ඔච්චර විස්තර නෑ. ඒකේ වචන ටික විතරයි තියෙන්නේ. නියාන හේතු දස්සන අධිපතේයාර්ථයෙන් කියලා එහෙමයි තියෙන්නේ. වෙන විස්තර කරලා නෑ ඒකේ. කරලා ඉවර කරන හින්දා හැමදාම මේ වචන ටික හරි ෆැමිලි ඒකයි. ඔව් හරි. එහෙමනම් අපි අද දවසේ චූටි දෙයක් කියන්නම් මහත්තයා ඔය මේ නාවිනේ අරියදම්ම ස්වාමින්වහන්සේගේ දේශනාවල කියනවා දැන් අපි මේ කුසලයක් කරාම අපිට මානයක් වගේ ඇති වෙන්නත් පුළුවන්නේ. එතකොට දැන් ඕ වගේ චතුරාර්ය සත්‍යයට හැරවීමෙන් එකක් තමයි විදර්ශනා ප්‍රඥාව වැඩි වෙනවා කියනවා. අනිත් එක තමයි අපිට ඒ වගේ මානයක් ඇති වෙන්නේ අපි මේ කරෙත් දුක්ඛ සත්‍ය ලෞකිකනේ. ඔව්. අන්න ඒක අපට ඔළුවට එනවා කියලා අන්නේ අදහස් දෙකෙන් තමයි ඔය විදර්ශනා භාවනාවට ඔය ටික ඇතුල් කරන්නේ. මේ කුසලයක් කළා ඉවරුනහම උන්වහන්සේ සිල් දීමෙදිත් ඒක කරනවා. ඒ කුසලයක් කරනකොට පහළ වෙච්ච ස්කන්ධත් ඒ තැනම නැති වුණා නේද? ඒවා මාන වෙන්න දෙයක් නැහැ. ඒවා ඉවරයි. ඒවා ස්කන්ධ ඒ තැන්හිම ඇතිව නැතුව ගිහිල්ලා. ඔව්. ඔව්. ඒක කියනකොට හරිම ඇත්තටම ශ්‍රීමති මහත්මිය ඔයා ඒ ටික හරි ඉවරුනෙන් පස්සේ කියනකොට නම් හරිම මේකක් කරා. ඒකයි. සාද්. හොඳයි එහෙනම් අපි අද දවසට වැඩසටහන නිමා කරමු. මම දෙවියන්ට පින් දෙන්නම්. හොඳයි. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදා ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු සාදු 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 හැම දිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් ජයන්ත මහත්මයා අපිට මේ දක්වා ඊළඟ වතාවේ දීපිකා පොත් දෙකම ගන්න පුළුවන්ද කියලා සරල විදිහට පැහැදිලි කරලා දුන්නා. ඒ වගේම මේ පසුගිය කාලෙම අපි කරේ සතිපට්ඨාන භාවනාව පැය එකමාරක් අපි භාවනා කරා වගේ හැඟීමකින් අපි මේ දේශනාවලට සවන් දුන්නා. ඉතින් අපි රැස් කරගත්තා වූ කුසලමය භාවනාමය සියලුම කුසල් ඔබතුමාට කෘතවේදීව අනුමෝදන් කරනවා. අපිට නැත්නම් මේ වගේ අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. කල්යාණ මිත්‍රයොත් බොහෝ පිරිසක් ඉන්නවා. ඉතින් ඒ සියලු කුසල් ඔබතුමාට කෘතවේදීව අනුමෝදන් කරනවා. තවත් බොහෝ කාලයක් මේ ආකාරයට බොහෝ පිරිසකට මේ විදිහට ධර්මය ලබා දෙන්නටත් ශාසනයට සේවය කරන්නටත් අවශ්‍ය ධෛර්ය ශක්තිය වීරිය ප්‍රඥාව දිනෙන් දිනම් වර්ධනය වේවා. මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායුෂ ජීවිතයක් ලැබමින් සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්නට අවශ්‍ය පාරමිතා පුරාගෙන සුඛ පටිපදාවෙන්ම නිර්වාණ අවබෝධය කර ගන්නට හේතු වේවා වාසනාව වේවා. ඒ වගේම ඔබතුමාට ධර්මය උගන්වන ගෞරවනීය ස්වාමීන් වහන්සේලාට ගුරු උතුමන්ට දෙමාපියන්ට පරලෝසපත් යම් තාක් ඥාති මිත්‍රාදීන්ට නොන මහත්මියතුළු දරුවන්ටත් අපට උදව් උපකාර කරන මිතුරු මිතුරියන්ටත් මේ කුසල් ඊටාම කෘතවේදීව අනුමෝදන් කරනවා. ඒ සෑම සියලුම දෙනා
මේ සියලු කුසල් බලෙන් මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සුවපත් ජීවිත ලබත්වා පරලෝසෙපත් ඥාතිහු සුගතියෙන් සුගතියටම පත් වෙත්වා සෑම දිනාම ඊතා සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගනිත්වා ඒ ආකාරයටම ලක්ෂ්මී මහත්මිය ඇතුළු සැමටම සම්බන්ධ වුණු කලන මිතුරු මිත්‍රයන්ටත් පවුල් වල සැමටත් ඔබ සැමගේ ධර්මය ඉගෙන ගන්න ස්වාමීන් වහන්සේලා ගුරුතුමන් ඇතුළු සැමටත් පරලෝසෙපත් ඥාතීන්ටත් මේ සියලු කුසල් අපි එකසේ අනුමෝදන් කරනවා ඒ සෑම සියලුම දෙනාත් සුගතියෙන් සුගතියටමපත් වෙත්තා සුජීවත්ව සිටින සෑම සියලුම දෙනා නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායුෂ ජීවිත ලබත්වා සෑම දිනාටම සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම සඳහා මේ අවශ්‍ය පාරමිතා පුරා ගන්න අවශ්‍ය ධෛර්ය ශක්තිය වීර්ය ප්‍රඥාව නිදුක් නිරෝගී භාවය හේතු සම්පatti සැලසේවා තණ්හා අවබෝධ වලින් සුව පහසුවෙන්ම චතුරාර්ය සත්‍ය අවබෝධ කරත්වා තෙරුවන් සරණයි තෙරුවන් සරණයි චන්ද්‍රා පෙරිස් මහත්මිය යමක් කියන්න ගියා මොකද්ද? එහෙමයි මේ අයිරින් ලංකාවෙන් ඉඳලා ඇවිල්ලා ඊළඟ සතියේ ඉඳලා එයාව එකතු කරගන්න පුළුවන්ද කියලා ඇහුවා. පුළුවන් මං හිතන්නේ මගේ ගාව ඇති සමහර විට Skype නම්බර් එක එහෙම තිබුණොත් අපි එකතු කරමු. නේද? එහෙමයි. අපි එකතු කරමු. අයිරින් හරි. ඔව් මම දැන් මේ එකතු කරනවා. මම දැන් ඇඩ් කරා. හරි. හොඳයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි